गुड आफ्टरनून. अदापि विद्युत गणुदेनु अभी करकर हिटिया इर पसे देंगा द एक इतरु टिका अभी बालमु मुनाद में विद्युत गणुदेनु कोल वाले तीन इतरु कोटास्टिक किया देंग विद्युत गणुदेनु अत्वशेम इतामत वैदेगत्व ने ऐ किए ने कथमाई अभी विशेषेम देना गंडोन देंग डिजिटल बैंकिंग किए ने का मैनुअल सिस्टम सरह अभी मैं कटयुतु करगन यनकोट ईट वडा इतामत् वेदगत् वेनवा मे मैनुअल सिस्टम एकट वडा इतामत् वेगेन करगन्न पुलुवन् गणुदेनु क्रमयक् ने अभी विद्युत गणुदेनु वलिन् दकिन्ने एतद विद्युत मार्ग वलिन् अभी मैं कटयुतु करनकोट इतामत् वेगवत्त अपे राज्य मे बैंकिंग कटयुतु करन्न पुलुवन् वेनवा इति मेघति प्रधान वशेम अभी धनगण कारण व्यक्तियन वे विभाग दिन तमंगे वेड राज मेघितामगत अभीलाम मे महात्मा महात्मेट मम कथाकर कथाकुट एक यदा कथाक अभी विशेषम एटीएम भावित मूलिक हेन्दी नियम तमय अभी नुगेऊना आयकर गणी दें पे अभी बलापुरुत ने करंद नुगेऊना आयकर गणीम की नाड़ेदी इताम नवत एक मतकर रिविशन क्लास मतकर मंगिताने गटल तीन करुणाकर अहन पुलवा मगे मोबाइल नंबर मैं दीरा तीन मे सद प्रश्न कथा प्रश्न मगे बल विद्युत मौलिक वशे विद्युत ऑटोमेटेड क्लीयरेंस सिस्टम टेलीबैंकिंग श्रीलंका स्लिप क्रमे कथा कर श्रीलंका इंटर पेमेंट सिस्टम एक तत्व कुमार आरटीजीएस कथा कर मत स्विफ्ट कथा कर मेकट आपने सहभागी සාමාන්‍ය නුනායට විශේෂම පුළුවන් අපේ මේ හෑන්ඩ් අවුට් එක දිහා බලලා අපේ නෝට්ස් දිහා බලලා ඒ ගැන නැවත මෙව වෙන්න. ඉතින් විශේෂයෙන්ම මේ විද්‍යුත් ගනුදෙනු වල විභාගයේදී මම දැකලා තියෙන අපේ ප්‍රශ්න පත්‍ර වල බොහෝ විට එන්නේ ඡායාගත චෙක්පත් පිළිඹු ක්‍රමයේ ප්‍රතිලාම ඒ කියන්නේ ඒක කුමක්ද? CITS check image truncation කියන එක ඡායාගත චෙක්පත් පිළිඹු විලෝපන ක්‍රියාවලිය කියන එක දැන් ඒක अपेरटे पावचील भूम कल एक्ट पेमेंट अंड सेटलमेंट सिस्टम नंबर 28 2005 PSSA अन्े संबंध छायागत चेक पिलिंबिंबु विलोपन क्रियावली की ट्रंकेशन सिस्टम की अलुत निष्कासन क्रमे अलुत्तर एक प्रति लाभ दिन बैंको उभयत मम यमुकला मेकेदी मट पेन पुलवांग अभी इधिट अनकोट दिपत पिलिमुगत किरीम एटीएम ऑटोमेटेड सिस्टम मेक इट पे यदा मे सच्चा अधिकरम करगन गया एटीएम के मम दाकिल विशेष एटीएम मिशीन की प्रयोजन लिया दूसरे चेक इमेज ट्रंकेशन सिस्टम मिगत मैं मन दें क्यूए ඒක නැවත මතක් කිරීම කොයි පේමන්ට් ඇන්ඩ් සෙටල්මන්ට් සිස්ටම් කියන එක තාම හොඳින් ඕගොල්ලෝ අධ්‍යයනය කරන්න ඕනේ. දැන් මේ සම්බන්ධව තව විස්තර ඕනනම් net එකට ගියාම හොඳට දැනගත්තා කි මේ හැක්ස් ඔයගලන්ට ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන් බලන්නත් පුළුවන්. ඊළඟට මේ මේකේ ප්‍රතිලාභ අපි දා සාකච්ඡා කරා. ගණන් දෙනු කරු වෙත ඒ ටික ඔක්කොම බලුවා. ඊට පස්සේ මේ ස්ලිප් කියන එක SLIP. එතකොට මේකෙන් මම කිව්වා නොයෙක් ගෙවීම් බැංකුවේ කරන්න පුළුවන්. विविध अंतर बैंक गेवीम क्रमेक्तमी
ඊළඟට අපි ආවා RTGS කියන්නේ මොකක්ද කියලා. තත්කාලීන ගෙවීම් පද්ධතිය මේකත් කතා කරලා real time gross payment system. එතකොට මේකත් පොඩ්ඩක් කියව ගන්න ඕන විභාගෙට ඉස්සෙල්ලා. ඊළඟට ස්විෆ්ට් එක. මේක ඔගොල්ලෝ දන්නා අපිට රටේ ඉඳන් සල්ලි වෙනකොට ස්විෆ්ට් ක්‍රමමකින් යවන්න පුළුවන්. Society for World Bank World sorry. Society for World Wide Interbank Financial Trade Communication කියන එක තමයි ස්විෆ්ට් කියන එකේ ස්විෆ්ට් කියලා කෙටි කෙටි යෙන් කියන්නේ අධික නම. ඒකත් අපි වාසි ගැන කතා කරා. ලංකාවේ කියන එකත් කතා කරලා දැන් ඔයගොල්ලන්ට මතකයි common switch එකක් තියෙනවා. ඒකෙන් ඕනම බැංකුවක ඒවා ගන්න පුළුවන් විදියක් දන්නවා. එතකොට ටෙලරන්ත ජාලයක් තියෙනවා ලංකා බැංකුව මහජන බැංකුව සහ තවත් වෙනත් බැංකුව එකතු වෙලා තියෙනවා මේකට. එතකොට ඒ ඒකේ වාසිත් ඔයගොල්ලන්ට පේනවා මෙතෙන්දි තත්කාලීන ගෙවීම සඳහා සුරක්ෂිත පහසුකම් සම්පාදනයේ ඒකාකාරී සහ සමරූපී ක්‍රියාකාරීත්වය ගෙවීම සහ පෙවීම බල ශාල කාර්යක්ෂමතාවක් ඇති කරේ ජාලගත සේවාවක් ලබා දීම समस्त जन विकाशे तुल अतिमहत्व अंतर्गत विविध क्रम महागुड़ा विद्युत इलेक्ट्रॉनिक फंड ट्रांसफर सिस्टम के एमआईसी ताक्षण सहित चेक विशेष आरंभ अतिवेगी परिगणक बाहित्य श्रीलंका महागन से असुअटे सिट श्रीलंका चेकपत निष्पादन क्रियावली स्वयंक्रिय तत्व पत्तीय මේ විද්‍යුත් මාධ්‍ය හරහා ගන්න දෙනු ආරම්භය මේ EFT යනුවෙන් කෙටින් හඳුන්වන්නේ මේදී ආරමුණල් විද්‍යුත් ක්‍රමයේදී එක් ගණුමකින් තවත් ගණුමකකින් එක් ගණුමකින් තවත් ගණුමකට මාරු කෙරේ මෙහි ලියවිලි රහිතයි එක් ගණුමකින් එක් ගණුමකින් කිය දෙපාරක් ලියවිලා දෙනවා එක් ගණුමකින් තවත් ගණුමකට මාරු කෙරේ මේ ලියවිලි प्रश्न प्रश्न तीन दुडकूलवा प्रश्न गेने मुकुत तीन करुणाकल प्रश्न गायत्री मनोहर तीन करुणाकल किया संबंध मनोहरी कंटिव विद्युत गणुन संबंध गणुन मे संबंध क्रमटिक लुकु प्रश्न बहुत बहुत सामान्य प्रश्न ओ मिथेन्दी समहार विला प्रश्न को दाने एक
පිළිබුගත ඡායා චෙක්පත් පිළිබුග කියන එක එහෙම නැත්නම් මෙතනින් එහාට තියෙන ටික මේ දක්වා කරපු වෙන ලොකු ප්‍රශ්නෙකට එනවා එන්නවනම් එන්න තියෙන්නේ මම දන්න විදිහට ඔය ස්විෆ්ට් ක්‍රම ඔය පොඩි පොඩි ක්‍රම ටික ගැන ෂෝට් ක්වෙස්චන්ස් එන්න පුළුවන් එහෙම නැත්නම් ඡායාගත චෙක්පත් පිළිබුග කියන එක සම්බන්ධව තමයි විභාගය ඊටමත් වැදගත් වෙන්නේ අනිත් ස්ට්‍රිප් එක ස්විෆ්ට් කියන ඒවා ඉතින් EFTO එන්න පුළුවන් පොඩි ප්‍රශ්න හැටියට දැන් අපි තවදුරටත් මේ ගැන සලකා බලනකොට එනම් ගිනුම් හර සහ බැර කිරීම හෝ ගෙවුම් මැනුම් සකස් කිරීමේදී වවුචර් ආයතය නැත වවුචර් කියන වචනේ හරි ගස්සන්න වවුචර් වවුචර් කියලා තියෙන්නේ වවුචර් භාවිතය වෙන කඩුයි වවුචර් භාවිතය නැත ප්‍රධාන වර්ග දෙකක් දැකිය හැකි පද්ධතියෙන් බාහිර ස්ලිප් ක්‍රමයේ පද්ධති හර කැප්ස් ක්ලියරින් හවුස් ඔටෝමේටඩ් පේමන්ට් සිස්ටම් සංකෘත නිෂ්කාසනාගාර හා ගෙවීම් ක්‍රමයේ ඉතින් අන්නේ ක්‍රම කියන්නේ මොනවද කියලා ෂෝට් ක්වෙස්චන් එකක් අහුවොත් එතකොට මේ මේකේ දෙපාරක් වගේ වෙදලා තියෙනවා මට පේන විදිහට ඊළඟ කැප්ස් ක්‍රමයේ ලන්ඩන් වල ගනුදෙනු කැප්ස් ක්‍රමයේ ලන්ඩන් වල ගනුදෙනු සිදු කරන සිදුවන ක්‍රමයට සමාන ආකාර සිදුවී ආදී ආදී වටිනාකම් සහිත ඒම් වලට කෙලින්ම පද්ධතිය හර ආරම්භදල් හෝමාරු කිරීමේ वाणिज्य बैंक पहत संबंध गंभीर विशेष श्रीलंका महाबैंक मेम प्रभाव ඔස්සේ සම්ප්‍රේෂණය කරා. එතකොට ශ්‍රී ලංකා මහ බැංකුව තමයි විශේෂයෙන්ම මේව සම්ප්‍රේෂණය කරන්න උදව් වෙන්නේ. එතකොට උදාහරණ තමයි අවදානම් දැනුම් දීම. ඒ වගේ දේවල් අපිට මේ ක්‍රමයේ යටතෙන් ඉතාම ඉක්මනින් ශ්‍රී ලංකා මහ බැංකුවට එවන්න පුළුවන්. සිදුවු නියෝජනයේ වාචික තත්ත්ව පරීක්ෂාව බැංකුව අධීක්ෂණ කටයුතු. මේ හැම කටයුත්තක්ම මේක යටතේ කරන්න පුළුවන්. ඒකයි මේකේ තියෙන විශේෂත්වය. विद्युत क्लीयरिंग हाउस ऑटोमेटेड सिस्टम මේ ලන්ඩන් ඉදිරි ක්‍රමයේ සමානයි. බලන්න අපිට ලන්ඩනේ ක්‍රමයට සමානයි කියලා ඒකල කියන්නේ. සමානයි අධි වටිනාකම සහිත ගෙවීම් සම්බන්ධයෙන් කෙලින්ම පද්ධති හරහා බැංකුව අතර අරමුදල් හොමාරු කිරීමක් තමයි මෙතෙන්දි වෙන්නේ. අධි වටිනාකම සහිත. ඒක උදේ විශාල අරමුදල් මේ චෙප් ක්‍රමයේ මගින් කරන්න පුළුවන්. මේ ස්වයංක්‍රීය නිෂ්කාසනාගාරය මගින් සිදු වෙන්නේ පහත ගනුදෙනු මේ මගින් සිදු කෙරේ මොනවද ඒ ගනුදෙනු පළවෙනි එක චෙක්පත් මුදල් වෙළඳපොළ ගනුදෙනු චෙක්පත් මුදල් වෙළඳපොළ ගනුදෙනු මනි මාකට් ඊළඟ විදේශ විනිමය ගනුදෙනු රාජ්‍ය සුරකම් හෝ වෙළඳාම හා සම්බන්ධ අරමුදල් ගනුදෙනු පිරවීම අවසාන එක අධි වටිනාකම සහිත අරමුදල් වමාරු කිරීම මෙන්න මේ කාර්යයන් තමයි මේකේ විශේෂයෙන් කරන්නේ ඒකට මීට අමතරව වාණිජ බැංකුව හා පවත්වා ගන්න සේවා සම්බන්ධ ගනුදෙනු තියෙනවා मूल्य लेखन अवधान धनुम बैंक अधीक्षण कटयत संचित बांड परीक्षण हादसे निवेदन मे हमे कम विशेष अभी तक लभ मे चपस्क्रमें वाणिज्य बैंक पाता मूल्य अनुदाय विशेष सेवा संबंध कंपनी मूल्य लेखन परीक्षा अवधान पीलिबंध बैंक अधीक्षण संचित बांड परीक्ष हादसे निवेदन आदि मे क्रम से वेगवत् सिक्यूरिटी सेटलमेंट सिस्टम स्क्रिप्ट प्लस निष्काशन කියන කඩදාසි නැහැ
ट्रिबल एस ट्रिबल में हतर आते हैं हतर आए एस हतर क्रिप्लस सिक्योरिटी सेटलमेंट सिस्टम एस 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 यानी मैंने हदीन ने एक वादे के लिए शॉर्ट नोट टेकर आया हुआ है एक यानी क्रिप्लस निर्लेखन सिक्योरिटी सेटलमेंट निर्लेखन सर्व सर्वोपत निष्काशन मतलब पीवी में कमी तो लेकिन मैं के दी අපි දැනගන්න ඕනේ පළවෙනිම කාරණේ තමයි බාණ්ඩාගාර බිල්පත් හා බාණ්ඩාකාර බැඳුම් කර ලේකම්ලින් තොරව නිකුත් කිරීම වෙළඳාම හා නිෂ්කාශනය සඳහා මහ බැංකුව විසින් පාත්තාගෙන යන තොරතුරු තාක්ෂණ ක්‍රමයක්. ඒකවල මේක IT සිස්ටම් එකක්. මේකෙදි විශේෂම කරන්නේ මොකද්ද? විශේෂම කරන්නේ මේ මේක මේව ඇනලයිස් කරලා මේ පේමන්ට් කරන එක. එතකොට නිෂ්කාශන කටයුතු මෙතෙන්දි කරනවා. මේදී බාණ්ඩාගාර බිල්පත්වල බාණ්ඩාගාර බැඳුම් කරලා ආයෝජනය කරනු ලැබේ. බැංකු සහ සියලුම පුද්ගලයන් මධ්‍යම තැන්පත් කරුමේ. ඒක CDS ක්‍රමය මතක ඇති මම සිකියුරිටිස් කරනකොට ඔයාලන්ට ෂෙයාර්ස් කොහොමද අපි සොරකමක් විදිහට ගන්න කියන එක විස්තර කරා. එතෙන්දී CDS කියන්නේ Central Deposit System එක කියන එක මතක් කළා. ඔය අවස්ථාවක මනි මාකට් එකට අන්න සරි ෂෙයා මාකට් එකට ආපු වෙලාවකට ට්වින් ටවර් එකේ උගල බලන්න ඕනේ මේ. කාතේ කරිතන බ්‍රෝකර් කෙනෙක්ගේ කතා කරලා CDS එක කියන්නේ කොහොමද ඒ කොහොමද account එක open කරන්නේ? ඒකේ කාර්යාවලිය මොනවද? එයා දිවසේ සියලුම තොරතුරු දැනගන්න පුළුවන් ඒ ෂෙයා මාකට් එකට වෙලාව ගියොත් ඉවර දින වෙලාවක එතෙන්දී දැනගන්න පුළුවන්. ඒ වගේම අපිට බැංකු කරුව වශයෙන් අපි මේ හැම දෙයක් ගැනම දැනගන්න අවශ්‍ය වෙන්නේ අපේ ගනුදෙනු කාර්යය ඇවිල්ලා අපෙන් නෙවෙයි ප්‍රශ්න අහනවා. ඒ ප්‍රශ්න අහනකොට දන්නේ නැ කියන එක සුදුසු උත්තරයක් නෙවෙයි. ඒ නිසා අපි දැනුවත් වෙලා ඉන්න ඕනේ මේ CDS කියන්නේ මොකද්ද? ඒකෙන් ගන්න කාර්යයන් මොනවද? කොහොමද ෂෙයාර්ස් ටිකක් මේ අරගන්නේ? අරගත්තන් පස්සේ ඊට පස්සේ මොකද වෙන්නේ? ආදී වශයෙන් කරුණු ගොඩක් තියෙනවා මෙතන. ඒ කරුණු සියල්ලම අපි කොහොමද මේකෙදි හොයා ගන්න ඕනේ විශේෂයෙන්ම මේ පාඨමාලාවල අත්‍යවශ්‍ය එකයි මේ වගේ ටොපික්ස් දාලා දෙන්නේ ගනුදෙනු කරුවන් ඉල්ලනවා නම් යම් දෙයක් කියනවලහා අපි ඉස්තර කර යුතු වෙන නිසා ඉතින් මම හිතන්නේ දැන් මේකේ වැදගත්කම කාටවත් තේරෙනවා ඒකට සියලුම පුද්ගලයන් මධ්‍යම තත්පතු තුල CDS තුල genu ආරම්භ කරන ලැබේ සියලුම ආයෝජකයන් ආයෝජනයන් පරිගණකයට පරිගණකයට මේ නිසා නිර්ලේඛන සොරකම් හෝ පීවීම් ක්‍රමයේ ක්‍රියාත්මක වී පීවීම් ක්‍රමයේ ක්‍රියාත්මක වී මත් සමග ගනුදෙනු කරවට ආයෝජන පහසුකම් වාසිර ඇසති. කිල්ටිවීම විනාශ වීම අස්ථානගත වීම අහෝසි වී පිරිවැය අඩුයි පිරිවැය අඩුයි යන්නේ පිරිවැය අඩුයි මාරු ග්‍රීම් සඳහා තැනින් තැනට ආයතන වේ කාලයේ ඉතිරි වේ තාක්ෂණ ක්‍රමයක් වන නිසා අවදානම අඩුවේ නැවත අවදානම අඩුවේ ගනුදෙනු කටයුතු කාර්යක්ෂම සිදුවේ දැන් පේනවා නිර්ලේඛන සුරකම් බඳ නිෂ්කාශනය කියන එක ස්ක්‍රිප්ට්ලස් සිකියුරිටි සෙටල්මන්ට් සිස්ටම් කියන එක ඉතන අමාරු කාර්යයක් නෙමෙයි ඒකට අදාළ මැෂින්ස් තියෙනවා ඒ තමන්ගේ ශාඛාවයි කර හැකි ඒ එන්නේ කිතාල දෙකක් වෙනවා ඊළඟ මේ RTGS කියන්නේ කොහොමද කියන එක real time gross settlement system දැන් මේ පොඩි පොඩි මාතෘකා තියෙනවා ඒගොල්ල කල්පනා කරන්න පුළුවන් මේ මොනවද මේවා කියලා ඇත්තටම මේවා products ඒක ඒවා අපි ඉගෙන ගන්න යුතු වෙනවා එතකොට RTGS real time gross settlement system වාණිජ බැංකු අතර කරන විශාල ගනුදෙනු කිරීම සහ පියවීම සඳහා මෙම සඳහා මහා බැංකුව විසින් පාත්තාගෙන යන තොරතුරු තාක්ෂණ අනුව ට්විට් ජාලයේ ප්‍රයෝජන ගන්න නැත. ට්විට් මගින් තමයි ඒක කරන්නේ. එතකොට දැන් මේ විද්‍යුත් ගනුදෙනු සම්බන්ධ සම්බන්ධයෙන් තියෙනවා मेक तीन मेन मेहमेगा इक मे बलवे वाणिज्य बैंक अतर कि विशाल गणुन कि विशाल गणुन मे पड़ी अमौंटे लक गणुन
ගනුදෙනු කිරීම සහ පියවීම එතකොට මහා බැංකුව විසින් මේක පවත්වා ගන්නේ ඒ ඒකට ස්විෆ්ට් තාක්ෂණය අරගෙන තමයි මේ RTGS සිස්ටම් එක කරන්නේ විශේෂයෙන්ම මේ පියවීම කටයුතු ඒක ඒක තමයි මේක නම දාලා තින්නේ රියල් ටයිම් ක්‍රොස් සෙටල්මන්ට් සිස්ටම් එතකොට ඒව ඉතා ඉක්මනින් මේකේ ශීඝ්‍රාමීය සිදු කරන ක්‍රමයක් වයිස් ගලනන්න ඒ වගේ කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ ඔහෝ මොටර්සයිකල් වලින් යවන්න එහෙම නැත්නම් වෙනත් දේවල් වල එදා මං හිතන්නේ මේ දරුවන්ට මම කියලා දුන්නා මේ අර එක්කෙනෙක් ඇහුවා අර මතක නැහැ ආපු එක්කෙනා මේ දැන් ඒක මට මං එදා කිව්වද දන්නේ කම්පැනි වේල් එක කියන්නේ කොහොමද කියන එක මං හිතන්නේ මැසේජ් එකක් තියෙනවා මට කිව්වේ නැහැ වගේ මතකයි කම්පැනි වේල් එක කියන එක අවුරුදු අහලා තිබුණා මං එදා උත්තර දුන්නද කියන එක මතක නැහැ මට ගෙදර ගිහලා තමයි මතක් වුණේ මෙහෙම මැසේජ් එකක් තිබුණා නේද කියන එක ඉතින් ඒකත් මම වෙලාව පොඩ්ඩක් මතක් වුණා මට දැන් සීමිත සමාගම් වල දැන් අර වේල් එක කියන එක යම් කිසි කඩතුරාවක් කියන එක ඔයගොල්ලෝ දන්නවනේ දැන් අපි දන්නවා මනමාලි ගුණත් වේල් එකක් දානවා ඒ කියන්නේ වේල් එක දාන්නේ ඇයි වේල් එක දාන්නේ මූණ පොඩ්ඩක් වැහෙන්න ත්‍රිශ්‍ය කරන් පස්සේ ඒ වේල් එක අයින් කරනවා එතකොට සමාගමට තියෙන කඩතුරාව එහෙම නැත්නම් වේලේ කියන්නේ කොහොමද සමාගම් වේලේ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා සමාගම ගැන මේ මම මේ පාඩමට අයිති නෑ මට එකපාරට දැන් මතක් වුණා මේ කම්පැනි වේල් එක මේ කම්පැනි වල විශාල ගනුදෙනු ගැන කතා කරනකොට ඒකයි මේක මේ පාඩමට පොඩ්ඩක් අදාළ නෑ මට කවුරු හරි කියන්න පුළුවන්ද මේ කවුද මේක ඇහුවේ කියලා ඔතන ඇහුවේ කියන්න පුළුවන්ද ඔම EDD නෙමෙයි එක EDD නෙමෙයි මොකද EDD explain මේ EDD කියලා එකක් මම දීලා නැහැ EFT එතකොට කවුරු හරි ආපු කෙනා කවුද කියලා කියන්න පුළුවන්ද company mail එක නැද්ද ආපු කෙනා mail එක නැද්ද දන්නේ ඔහුනත් විශේෂයෙන්ම කම්පැනි මේල් එක ගැන ආපහු පොඩ්ඩක් කියනවනම් දැන් කමන්නේ හිටිය නැතුණා අනිත් පැත්ත අහගන්න මේ කම්පැනි මේල් එකේදී බලාපොරොත්තු වෙන්නේ අපි මේ කම්පැනි මේල් එක කියන්නේ මෙහෙමයි. ඒතකොට කම්පැනි එක තියෙනවා අධ්‍යක්ෂකවරු ඉන්නවා. එතකොට මේකේ නෛතික පුද්ගලත්වය කියන එක තමයි මෙතෙන්දී මේ නෛතික පුද්ගලත්වයක් තියෙනවා කම්පැනි එකට. ඉතින් මේ නෛතික පුද්ගලතාවය නිසා කම්පැනි එකේ වගකීම් වලින් මේක කම්පැනි එකට අයිතියක් අපේ නෙමෙයි. අන්න ඒ වගේ එක මේල් එකක් කියන්නේ ලොකු තේමාවක් තියෙන එකක් නෙමෙයි. නිකන් අර කඩතුරාවක් කියන්නේ. කඩතුරාව කියන්නේ මේ මේ කියන්නේ පේන්නේ නැති වෙන්නේ. ඒ කියන්නේ ඒකේ තියෙන නෛතික தত্ত্বය සම්බන්ධව කියන එක. ඉතින් ඒකෙන් යම් කිසි කෙනෙකුට තියෙන මේ වගකීමක් වගකීමක් වගේ වගේ තත්ත්වයක් තමයි. ඉතින් නෛතික පුද්ගලතාවය තමයි මෙතෙන්දී කම්පැනි වේල් එක හැටියට එතෙන්දී සමාගම දැනෙන්නේ. ඉතින් ඒ ඒ ඒ ඒ නෛතික පුද්ගලතාවය කියන එක වේල් එකෙන් කම්පැනි වේල් එකෙන් වහගෙන ඔක්කොම කරන්න බෑ කියන එක තමයි. නමුත් ඒවා වගකීමකට පත් වෙන අවස්ථා තියෙනවා අනන්ත. හරි. ඒ එදා එක සම්බන්ධව එකක් ඒ මම කිව්වේ අපි තවදුරටත් දැන් යමු EDD නෙමෙයි ඒක EFT EFT එකේ මේකේ විස්තර තියෙනවා කරුණාකරලා ඒක බලන්න හරි එතකොට scriptless settlement කියන එක නැවතත් පොඩ්ඩක් අහව බලන්න විද්‍යුත් ගනුදෙනු වලට ඉලෙක්ට්‍රොනික ට්‍රාන්සැක්ෂන්ස් ඇක්ට් එකට යන්න ඉස්සෙල්ලා මේ ටික ඉතාමත් වැදගත් වෙනවා. අපිට පරිගණක අපරාධ තියෙනවා. ඒ වගේම විද්‍යුත් ගනුදෙනු පන්තියෙන් බැහැර වෙන දේවල් ගැන අපි සාකච්ඡා කරන්න තියෙනවා. ඒ වගේම පරිගණක සාක්ෂි නීත්‍යානුකූලව අදාළ කර ගැනීම කියන මාතෘකාව. ඉතින් ඒක ඉතාමත් වැදගත් මාතෘකා ටිකක් තියෙන්නේ. ඒවා බොහෝ විට දැන් එක්සමින දෙන්න උත්සාහ කරනවා. මේවා මුල කාලේ නම් එච්චර දුන්නේ නැහැ. ඒ ඉඳන් ඔයගොල්ලෝ විශේෂයෙන්ම බලන්න ඕනේ දැන් මේ පාර විභාගයේ ඔයගොල්ලෝ දන්නවා
මාර්තු මාසෙයි සැප්තැම්බර් මාසෙයි යන මා එක්සෑම් දෙකම දෙකේ මිශ්‍රවන්සයි ඉන්නවා. ඉතින් ටිකක් ඉඳි ඒ වගේම හොඳට ආන්සර් කරන්න තේනවා. ඉතින් මේ හැම එකක්ම දැන් අපි ඔන්ලයින් කරාට ඔයගලන්ට ප්‍රශ්න අහන්න අවස්ථා තියෙන ඕන වෙලාවක ඒ වගේම රිවිෂන් ක්ලාස් එකක් දැන් දාන සකස්මත් තියෙනවා. අපි බලමු ඒක. ඔයගොල්ලෝ මෙහාට ඇවිල්ලා කරනවද ඔන්ලයින් කරනවද කියන එක දන්නේ නැහැ. ඒගොල්ලන්ගේ දැන් මේ සෞඛ්‍ය හේතුන් මත මේ ගෙන්නලා නැහැ මම හිතන්නේ තාම කවුරු. කෙසේ වෙතත් රිවිෂන් එකක් කිරීමේ බලාපොරොත්තුව මැනේජ්මන්ට් එකට තියෙනවා. එතකොට ඒක නිසා දැනට ඔයගොල්ලෝ papers මෙහෙන් ගන්න පුළුවන් institute එකෙන්. එම හොයා ගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන කායින් හරි හොයා ගන්නත් පුළුවන්. අපි කරන ප්‍රශ්න පත්‍ර නම් මේකේ upload කරයි. කෙසේ වෙතත් ඔයගොල්ලෝ ප්‍රශ්න පත්‍ර ඔක්කොමගේ බැලුවොත් තමයි හොඳ. right. එතකොට නිර්ලේඛන එක අපි අපව භාණ්ඩාගාර බිල්පත් භාණ්ඩාගාර බැඳුම් කර ලේඛන වලින් තොරව නිකුත් කිරීම වෙළඳාම මහා නිෂ්කාශනය සඳහා මහ බැංකුව විසින් පාත්තාගෙන යන තොරතුරු තාක්ෂණ ක්‍රමයක්. ඒ විදිහ තමයි මේක ලියන්න ඕනේ. මෙහිදී භාණ්ඩාගාර බිල්පත්වල හා භාණ්ඩාගාර බැඳුම් කරවල ආයෝජනය කරන ලබන බැංකු සහ සියලු පුද්ගලයන් මධ්‍යම තැන්පත් ක්‍රමය තුළ ගිණුම් ආරම්භ කරන ලබේ. සියලුම ආයෝජනයන් පරිගණකගත කර ඇත. මේ නිසා නිර්ලේඛන සොරකම් හෝ පීවීම ක්‍රමයේ ක්‍රියාත්මක වීම සමග ගනුදෙනු කරවන්ට ආයෝජන පාසුකම් වාසිය ඇති. කිලිටි වීම විනාශ වීම අස්ථානගත වීම අහෝසි වේ. පිරිවැය අඩුයි මාර්ගයේ මත දැනින් දැනේ ආයතන මේ කාර්යය ඉතිරි වේ. නව තාක්ෂණික ක්‍රමයක් කරන නිසා අවදානම් අඩුවේ ගනුදෙනු කටයුතු කාර්යක්ෂම සිදු වේ. එතකොට නිර්ලේඛන තත්ත්වය ඒකයි. RTGS අපි කියන කිව්වා විද්‍යුත් ගනුදෙනු. දැන් මේ විද්‍යුත් ගනුදෙනු සම්බන්ධව තියෙන පනත තමයි විශේෂයෙන්ම එන්න මේ පනත 2006 අංක 19 දාන විද්‍යුත් ගනුදෙනු සංශෝධන පනත. ඒගොල්ලන්ගෙන් කෙලින්ම විද්‍යුත් ගනුදෙනු අහන්න නැතුව 2006 අංක 19 දාන විද්‍යුත් ගනුදෙනු සංශෝධන පනතේ තියෙන පනතක් එම් පැනීමේ අරමුණු මොනවද කියලා ඇහුවොත් ඔයගොල්ලෝ ඒව කියන්න දැනගන්න ඕනේ. මේ නෝට් එකේ මම සියල්ලක්ම එකට දාලා තියෙනවා. එතකොට අපි මේකේ මුලින්ම බලමු. ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගනුදෙනු පාලනය වන්නේ 2006 අංක 19 දාන විද්‍යුත් ගනුදෙනු සංශෝධිත පනත මගින්. මේ ප්‍රධාන පරමාර්ථය වූයේ විද්‍යුත් ගනුදෙනු හඳුනා ගැනීම, ජාත්‍යන්තර ආදර්ශව නීතිය තුළට අනුගත කිරීමටත්, අධිකරණ පද්ධතිය තුළ ජාත්‍යන්තර නීතියට අනුකූල වන පරිදි අනුකූල වීමටත්, විද්‍යුත් වාණිජ කටයුතු සඳහා පාස්කම් ලබා දීමටත්, පාස්කම් සම්බන්ධන කිරීමටත් බලාත්කම් කිරීමේ හැකියාව තහවුරු කිරීමටත් තමයි විද්‍යුත් ගනුදෙනු තියෙන්නේ. එතකොට මේදී ප්‍රධාන පරමාර්ථය විද්‍යුත් ගනුදෙනු හඳුනා ගැනීම සඳහා ජාත්‍යන්තර ආදර්ශ අපනීති තුළට අනුගත කිරීම. මොකද දැන් ලෝකය ගත්තාම ඉන්ටර්නෙට් ඩිජිටල් තාක්ෂණය නිසා වේගවත්ව ඕනම ට්‍රාන්සැක්ෂන් එකක් කරන්න පුළුවන්. දැන් ඔය එක එක ඇප්ස් තියෙනවා. ඒ එක එක වර්ගයේ ඒවා තියෙනවා. ඉතාමත් වේගවත්ව මේ කටයුතු කරන්න. අපි එකින් බලමු මේ පනතේ ප්‍රධාන අරමුණු. එතකොට මොකද්ද මේ පනත? විද්‍යුත් ගනුදෙනු පනත. 2006 අංක 19 දාන විද්‍යුත් ගනුදෙනු සංශෝධන පනත. ඉතින් මේ කාර්යය නිතා වැදගත් වෙනවා. මූලික වශයෙන්ම නෛතික බාධා මැඩපවත්වමින් දේශීය හා ජාත්‍යන්තර ගනුදෙනු සඳහා පාසුකම් සැලසීමත් ඒ සඳහා නීති පද්ධති ස්ථාපනය කිරීම තමයි මේකට අදාළ පළවෙනිම කාරණය. ඒ වගේම තමයි විශ්වසනීය ආකාරයෙන් ඒ කියන්නේ කිසිම වංචාකාරී දෙයක් වෙන්නේ නැතුව විශ්වසනීය ආකාරයකින් විද්‍යුත් වාණිජ කටයුතු දිවි ගැනීම. විද්‍යුත් වාණිජ කටයුතු දිවි ගන්නවා කියන්නේ බැංකුවේ ආදායම අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඒකත් හඳින් මතක තියාගන්න ඕනේ. එතකොට තුන්වෙනි එක තමයි රාජ්‍ය සහ සලේකන විද්‍යුත් ගොනු කිරීමට පාසුකම් සම්පාදනය. රජය සමග ඒ වගේම විද්‍යුත් සංනිවේදන
එය කාර්යක්ෂම කිරීම සැලේගෙන විදුලි ගොනු කිරීම සිස්ටම් එක විදුලි සන්නිවේදන විද්‍යුත් සන්නිවේදනය එය කාර්යක්ෂම කිරීම සහ ප්‍රවර්ධනය කියන එක. එතකොට රාජ්‍ය සේවයේ කාර්යක්ෂම කිරීම. දත්ත පණිවිඩ විද්‍යුත් දේකන විද්‍යුත් වාර්තා හෝ සන්නිවේදනය අන්තදෝමතිකතාවයේ පිළිබඳ මහජන විශ්වාසයක් ඇති කිරීම. දැන් මම හිතන්නේ මේ කාරණා කියනකොටම ඔයගොල්ලන් තේරෙනවා එච්චර අමාරු දේවල් නෙමෙයි තේරුම් ගන්න මේකේ කාර්යය. මොනවද? නෛතික බාධා මැඩපවත්වමින් देशीय जातंत्र गणसंधान पाचुक सलैतीम ये सन्धा नीति पद्धति स्थापने गिरी सदाते तो विश्वसनीय विद्युत वाणिज्य घटे तो दिरीगण्य राज्य राज्य समग्र सलेगन विद्युत सामनु पातिकव सामुपातिकव විද්‍යුත් වාණිජ කටයුතු සඳහා පාසුකම් සම්බන්ධනය කිරීම තමයි ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ. එතකොට සලේගන විද්‍යුත් ගොනු පාසුකම් ඇති කිරීම, විද්‍යුත් සන්නිවේදන කාර්යක්ෂම ප්‍රවර්ධනය, රාජ්‍ය සේවයේ කාර්යක්ෂම කිරීම, රාජ්‍ය සේවයේ කොහොමද කාර්යක්ෂම වෙන්නේ. දැන් මේ ඩිජිටල් යන්ත්‍ර එහෙම නැත්නම් කම්පියුටර්ස් මේ හැමතැනම දාලා මේ පණිවිඩය හොමාරු කරනකොට වෙන වෙන දේවල් වලට අපේ අයට යන්න බැරි වෙනවා. එතකොට ඒ කාර්යක්ෂම වෙනවා. රාජ්‍ය සේවයේ කාර්යක්ෂම කිරීම, දත්ත පණිවිඩ විද්‍යුත් ලේඛන විද්‍යුත් වාර්තා ඕ සංනිවේදන නෝ අන්තම අන්තෝමධික භාවයේ ක්‍රියාත්මක කිරීම. එතකොට මේක තවදුරටත් අනුගමනය කරන්න පේනවා. තවට තමුණක් තියනවා මේකේ. දැන් අපි විද්‍යුත් ගන්න දැන් දැන් මේ පනත ටිකක් ඕගලන්ට හුරු නැහැ. विशेषम का शॉर्ट क्वेश्चन विद्युत आसन क्या विद्युत अनीत इंटरेस्टिंग डिजिटल साक्ष मूलिकारोटी तब देश हम इधरी නමුත් මෙතෙන්දී අපි එතන කතා කරන්නේ ටික ලෝ අපු ප්‍රශ්නේ තමයි වංචාවක් වුණොත් සම්සි වංචාවක් ගනුදෙනු කරේ කළොත් ඒකට ඉතින් අපේ සාමාන්‍ය නීති අර්ථයේ වංචාව කොහොමද කියන එක හොයාගෙන කරන්න පුළුවන් නමුත් දැන් මේකට තියෙනවා පරිගණක අපරාධ පනත විද්‍යුත් ගනුදෙන පනත කියන එක. ඒකෙදි විශේෂ වූ තම තියෙනවා. එතකොට ඒකට අදාළ වුණේ මේ බැංක් එකේ බැංකුවේ අපේ නිලධාරී හරි වැඩ කරන කෙනෙක් උදව් වුණාද ඒක කරන්න එහෙම නැත්නම් මෙයා විසින් කරපු එකක්ද කියන එක සෙල්ලා හොයාගන්න වෙනවා. හොයාගෙන ඒ අනුව තමයි නීතිමය ක්‍රියාත්මක කරන්න වෙන්නේ. ඉතින් දඬුවම් දෙන්න තියෙන පුළුවන් ඒවට. ඒකේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. එතකොට දැන් විද්‍යුත් ගනුදෙනු පනත ඔයගොල්ලන් කරනකොට සෙල්ල පනත ඊට පස්සේ විද්‍යුත් අත්සන සම්බන්ධව දැන් මේ මේකටම තියෙනවා දේවල් විද්‍යුත් අත්සන කියන එක ගත්තන් පස්සේ අපිට තව දේවල් මෙතනදී හොයාගන්න පුළුවන් දැන් ඔයා අහපු ප්‍රශ්නේ පොඩ්ඩක් මට ආපහු ටිකක් පැහැදිලි කරගන්න ඕනේ මොකක්ද ඇහුවේ කියන එක මේ බලමු පොඩ්ඩක් ඔව් තේජානේ ඇහුවේ ඊ ට්‍රාන්සැක්ෂන් වලදී කස්ටමර්ගේ නොදෙනුවත් බව නිසා යම් අයෙක් වංචාවක් කළොත් නේද කස්ටමර්ගේ නොදෙනුවත් කරන වංචාවක් කළොත් ඔහුට විරුද්ධව ක්‍රියා අරගන්ත හැකිද එතකොට වන්දියක් හෝ
ලබාගත හැකිද කියන එක. ඔව්. දැන් මේකේ කියන්නේ e transaction වලදී කස්ටමර්ගේ නොදැනුවත්කම නිසා. එසා යම්මයි වංචාවක් කළොත්. දැන් මේකේ තේජානි මංගෙට තියෙන ප්‍රශ්නේ බැංකු කරුවෙක් කළොත් කියලාද ඔයා කියන්නේ? ई ट्रांसैक्शन वाले दी कस्टमर के नंदनु हाथ बाबा हेलो सर मामा मैं मगे विचार देखी मत मैं मगे आज भी कुटे मैं तेंदी वेरा तीन इस वजह मैं या ट्रेन का शेयर कर रही हूँ ना याम किसी पेमेंट या कर लेती है ना क्रेडिट कार्ड के संबंध कर रही हूँ ना इतने दी या मैं एक क्रेडिट कार्ड के संबंध होते ओ क्रेडिट कार्ड का मैं या ट्रांसैक्शन कर लेती हूँ स्क्रीन के आलू के का शेयर कर रही हूँ ना ඉගෙන ගන්න කියන යාළුවෙන්නේ මේ සමාජ ජාලමයෙන් අඳුරගත්ත යාළුවෙක්. එතකොට එක්කද කියලා කෙනා වශයෙන් අඳුරන්නේ නැහැ. නමුත් මෙයා දැන් මේ ට්‍රාන්සැක්ෂන් එක කරන්නේ පේමන්ට් එක කරන්න දන්නේ නැති නිසා ස්ක්‍රීන් එක ෂෙයා කරගෙන මේ පේමන්ට් එක කරලා තියෙනවා. එතකොට දැන් ස්ක්‍රීන් එක ෂෙයා වෙනකොට එයාගේ ඩීටේල්ස් වෙන්න ඕන අපි ක්‍රෙඩිට් කාඩ් එකේ ෆිල් කරන්නේ. ඔව්. එතකොට ඒ ෆිල් කරපු ඩීටේල්ස් බලගෙන එයා පස්සේ මෙයාගේ දැන් පේමන්ට් එක කරාට පස්සේ අර මේ බලාගෙන හිටපු යාළුවා එයාගේ වෙනත් පේමන්ට්ස් කරන්නට ඒ ක්‍රෙඩිට් කාඩ් ඩීටේල්ස් යොදාගෙන තියෙනවා. සාමාන්‍ය ට්‍රාන්සැක්ෂන් දෙකක් වුණාට පස්සේ තමයි දෙරිලා තියෙන්නේ. ඊට පස්සේ කාඩ් එක කැන්සල් කරලා තිබුණා. ඒ වගේ අවස්ථාවක මොකද ගන්න පුළුවන් ක්‍රියාමාර්ගය? දැන් මේ වගේ අවස්ථාවල බැංකුවට නම් කෙලින්ම කරන්න දෙයක් නැහැ ඇත්තටම. ඒක ඉතින් බාන දෙන්න වෙනවා අපේ වංචාව ලැක්වීමේ මේකට. මොකද ඒගොල්ලෝ තමයි ඊට පස්සේ අර ඔකට මේ විද්‍යුත් ගනුදෙනු සම්බන්ධව තියෙන අධිකාරියක් තියෙනවා. ඒගොල්ලෝ අර මුලින්දලම මේ ට්‍රාන්සැක්ෂන් ගිය විදිහ වල්පනා කරලා බලලා වංචාව කොතනද කියලා බලලා හොයන්න වෙනවා. ඊයන්නේ දැන් බැංකුවකට ඔය දේ කරන්න බෑනේ. දැන් මෙයා ෂෙයා කරලා දිනවනේ වෙන කෙනෙක් එක්ක. ඒ ෂෙයා කරන්න ඉස්සෙල්ලා තමන් නොදැනුවත් කමට ෂෙයා කරන්නලා එහෙම කරන්න බෑ. මේක ඉතින් දන්න කෙනෙක්ගෙන් අහන්න ඕනේ පළවෙනියටම. ඉතින් ඒ වගේ වෙලාවක ඉතින් ෆ්‍රොඩ් බියුරෝ බාර දෙන්න වෙනවා. ඒ වගේ परिगणक साक्षि संबंध साक्षि आज्ञा पणतोटन උපකරණ වංචා කිරීමේ පනත නොතෙන්දි 2006 අංක 30 දරන ගෙවීම් උපකරණ වංචා කිරීමේ පනත යටතේ ඔකට අදාළ වෙනවා. ඉතින් ඒකට මේ විමර්ශනය කරලා මෙතෙන්දි ඒ ඔතොරිටියකින් බලාගන්න වෙනවා මෙයාගේ මේ වැරද්ද ඉටුනේ කොතනද කියලා. ඒක ඩීටේල්ස් අරගෙන තමයි ඉදිරියට යන්න වෙන්නේ. තේජා. හරිද? හා ඔව් සර් අනිත් එක තමයි එතෙන්දි සර් එතනදී එයා දැන් ඒ ක්‍රෙඩිට් කාඩ් එක සම්බන්ධ කරගෙන ඒ කරපු පේමන්ට් එක පදෙන් මෙයා පස්සේ විතරක් අනික් යාළුවෝ පාවිච්චි කරන වෙලාවේ දැන් මේ අඳුරන්නේ නැති කෙනෙක් නිසා ඒක මේ නීතිවාදී දෙයකට සාමාන්‍යයෙන් පාවිච්චි කරලා තිබුණොත් ඒ ක්‍රෙඩිට් කාඩ් එකේ ඊළඟට එයා නොදැනුවත්ව කරන ට්‍රාන්සැක්ෂන් ඒ වගේ වෙලාවක කොහොමද ඒ කස්ටමර්ට ඒක බලපාන්නේ? ඉතින් නොදැනුවත්ව නීති විරෝධී නොදැනුවත් කියන්නේ දැන් මට ඒක පැහැදිලි මදි නොදැනුවත්ව කියන්නේ මොන වගේද? මෙහෙම මේ ඒ කියන්නේ දැන් කස්ටමර් දන්නේ නැහැ ඒ ක්‍රෙඩිට් කාඩ් එක වෙන පේමන්ට් කරන්න පාවිච්චි කරනවා කියලා. එයා දැනගන්නකොට යම්කිසි කාලයක් ගත වෙනවානේ. එතකොට එයා ඒ ට්‍රාන්සැක්ෂන් කරන එක හරි දෙක හරි නීති විරෝධී දෙයකට පාවිච්චි කර තිබ්බොත් මේ ඒ ෆිනෑන්ස් මේක හරි ඉන්ඩිගේටර් එක. එතකොට මේ කාඩ් එක අයිතිකාරය තමයි ලයිබල් වෙන්නේ. ඉතින් අරයා ඒක ෂෙයා කරගෙන මෙයාගේ ඩීටේල්ස් හොරෙන් අරන් තියෙන්නේ. එයා ඒ හොරෙන් ගත්තට ඒක හොයාගත්තන් පස්සේ අන්න එතෙන්දී ආ හොයනවා. क्रियात्मक अमतर विद्युत संबंध पणते संबंध गेवीं वंचा गिरी पणते आड़ते ඒක දිනන ඔෆෙන්සස් ඒවා දාල කරගන්න පුළුවන්. හැබැයි ඉතින් එතකොට අර පාඩු වෙන ඒවා වෙලා ඉතින් ඒවා ඉතින් හොයාගෙන යනකොට සෑහෙන්න මෙයා වෙනවා. ඉතින් ඒක තමයි අපි කියන්නේ මුගක් වෙලාවට දැනට අපේ තියෙන නීති தত্ত্ব දිනුන වෙලා නැහැ. දැනට තියෙන ඒවෙන් කෙසේ වෙතත්
කාඩ් සම්බන්ධව පාවිච්චි කරනකොට තමන් නොදෙනවත් අයට කොයි වෙලාවකවත් කරන්න එපා කියන්නේ ඒක දැන් Facebook උනත් මිස් මෙහෙමයි දැන් අපි අපි සමාජ ජාලවලට දානවා සමහර වෙලාවට ඒව දාපුවාම ඒවෙන් උගාක් දේවල් කෙරෙන්නේ යන්නේ ඒක තමයි උතන තියෙන ගැටලුව ඒකයි හරිද අපි තව ටිකක් ඔය ඒ වගේ ටිකක් පැමිණිලි කරන්න ඕනේ නිකන් සාමාන්‍ය පොලිස් ස්ථානවලට නැත්නම් ඒ වගේ අවස්ථාවක් සිද්ධ වුණොත් ඒ වගේ අවස්ථාවක් ඉස්සෙල්ලාම පොලිස් ස්ථානෙන් තමයි පැමිණිලි කරන්න ඕනේ ඊට පස්සේ ඒගොල්ලෝ යොමු කරන ෆ්‍රොඩ් බියුරෝ එකට ඉතින් එතනින් තියෙනවා මේ ඉලෙක්ට්‍රොනික දැනුම් සම්බන්ධව තියෙන ඔතොරිටි එකක් තියෙනවා ඒකෙන් බොහෝ ඒවා ඉතින් ඒවා ඊට පස්සේ ඒගොල්ලෝ මේ විමර්ශනය කරන්න පටන් ගන්නවා ක්‍රෙඩිට් කාඩ් එක ස්ටොප් කරලා ඉතින් එතකොට අපිට දැන් ඒ කරපු ඒවා පාස්වර්ඩ් වලින් වෙන මේවන් හරි හොයාගන්න අවස්ථාව එනවා ඉතින් ටිකක් ඒවා විමර්ශනයට යනවා වෙලා අන්න ඒක තමයි එතන තියෙන්නේ හරිද thank you very much sir thank you very much sir ආ විස්තර දිනේ ඔයගොල්ලෝ කතා කරන්න නැත්තේ ජානි මේ පරණේවත් ඔයගොල්ලෝ කතා කරන්න කරුණා කරලා එතකොට තමයි මට හොඟා පැහැදිලි කරන්න පුළුවන් හරි thank you very much thank you නැවතත් අපි අපේ පාඩමට යමු. එතකොට පරණතේ ජාත්‍යන්තර දැන් අපි මේ කියාගෙන ආවේ විද්‍යුත් ගනුදෙනු සම්බන්ධව. එතකොට මම මේකේ දැන් ඔය තේජාන කිව්වා වගේ ශ්‍රී ලංකාවේ විද්‍යුත් ගනුදෙනු පාලනය වන්නේ 2006 අංක 15 අංක 19 දාන විද්‍යුත් ගනුදෙනු සංශෝධන පනත මගින් මේ ප්‍රධාන පරමාර්ථය වූ විද්‍යුත් ගනුදෙනු හඳුනා ගැනීම සහ ජාත්‍යන්තර ආදර්ශ අපනීතිය තුළට අනුගත කිරීමට අධිකරණ පද්ධතිය තුළ ජාත්‍යන්තර නීතියන් අනුකූල කරන පරිදි අනුකූල විමුණත් විද්‍යුත් ගනුදෙනු වාණිජ කටයුතු සඳහා පාසුකම් සම්බන්ධනය කිරීමට බලාත්මක කිරීමේ හැකියාව තහවුරු කිරීමටත් right එතකොට දැන් මේකෙදි නෛතික බාධා මැඩපවත්වමින් දේශීය හා ජාත්‍යන්තර ගනුදෙනුන්දා පාසුකම් සැලසීම සඳහා නීතිබද්ධ ස්ථාපනය කිරීම සඳහායි විශ්වසනීය ආකාරයෙන් විද්‍යුත් ගනුදෙනු විද්‍යුත් වාණිජ කටයුතු දිරිගැන්වීම රාජ්‍ය සමග සැලකෙන විද්‍යුත් ගනු ගොනු කිරීමට පාසුකම් සම්පාදනයට එතකොට ඊළඟට එනවා විද්‍යුත් සංනිවේදන කාර්යක්ෂම කිරීම සහ ප්‍රවර්ධනය රාජ්‍ය සේවක එතෙන් දැන් අපි කතා කළා අය දත්ත පණිවිඩ data messages විද්‍යුත් දේකන විද්‍යුත් වාර්තාව සංනිවේදනයේ අන්ත නෝමතිකතාවය පිළිබඳ මහජන විශ්වාසය ඇති කිරීම මේ පනත මගින් දත්ත පණිවිඩ data messages කියන ඒවා විද්‍යුත් දේකන විද්‍යුත් වාර්තා සංනිවේදනයන්ගේ වළංගුතාවය හඳුනාගෙන ඇත ඒතර වළංගුතාවය මේකදී හඳුනා ගන්න පුළුවන් එසේම පනතේ පස්සන වගන්තයේ මගින් පණිවිඩ විද්‍යුත් වාර්තා විද්‍යුත් ලේඛන සහ වෙනත් බෑ එන්නවා මේ අවම නෙමෙයි වෙනත් බෑ කියන එකයි මෙතන පෙන්වා දීයද මේ පනත මගින් සියලුම විද්‍යුත් ගනුදෙනු හඳුනාගෙන ඇති අතර සපුරාලිය යුතු අවම ප්‍රමිතීන් අවශ්‍යතා පෙන්වා ඇත ඉන්නේ වචනේ මොකක්ද කියලා පොඩ්ඩක් බලමු එක ගන්න දෙන්න එසේ පස්සන වගන්තිය මගින් මගින් දත්ත වෙනත් පස්සන වගන්තිය මගින් විද්‍යුත් වාර්තා විද්‍යුත් ලේඛන සහ වෙනත් සන්නිවේදනයන්ගේ එතන එන්න ඕනේ වෙනත් සන්නිවේදනයන්ගේ අවම ප්‍රමිතිය එක වචනයක් එන්න ඕනේ මෙතෙන්ට වෙනත් සන්නිවේදනයන්ගේ කියන වචනේ දාගන්න සන්නිවේදනයන්ගේ වෙනත් සන්නිවේදනයන්ගේ නිවේදනයන්ගේ අවම ප්‍රමිතිය සන්නිවේදන අවම ප්‍රමිතිය පෙන්වා දී ඇත. පොඩ්ඩක් එතෙන්ට එන්ටර් කරගන්න පොඩි අඩුපාඩුවක් තියෙනවා.
එක ලියා ගන්න හොඳට එසේම පනතේ පස්සන වගන්තිය මගින් පණිවිඩ පණිවිඩ විද්‍යුත් වාර්තා විද්‍යුත් ලේඛන විද්‍යුත් වාර්තා කමා විද්‍යුත් ලේඛන සහ වෙනත් සන්නිවේදනයන්ගේ අවම ප්‍රමිතිය පෙන්වා ඇත. ඒකට ප්‍රමිතියක් තියෙන්න එපේ. ඒක පොඩ්ඩක් එතන අඩුපාඩුවක් තියෙනවා. වෙනත් සන්නිවේදනයන්ගේ අවම ප්‍රමිතිය පෙන්වා ඇත. තාවකඩ කුඩට යන්න මෙව පනත මගින් සියලු විද්‍යුත් බලගෙන හඳුනාගෙන සිටි අතර සපුරාලේ යුතු අවම ප්‍රමිතින් අවශ්‍යතා පෙන්වා දී ඇත. දැන් ඉලෙක්ට්‍රොනික සිග්නේචර් කියන එක තමයි මේ අත්විඳි වගන්තියේ තියෙන්නේ. මේක ඉතා වැදගත් වෙනවා. දැන් විද්‍යුත් අත්සනක් කියන එක මේ අපි සාමාන්‍යයෙන් අපි කරන අතින් කරන අත්සනට වඩා වෙනස්. ඒ අකුරු පේලියක් වෙන්න පුළුවන්, ඉලිගෑලි වෙන්න පුළුවන්, මොනවා හරි Tamanට කැමති එකක් ඒකේ කරගන්න පුළුවන්. දැන් මේක මාර්ගගත ඔන්ලයින් ක්‍රමය අනුව කරනකොට ඔයගලන්ට ඉතාමත් වැදගත් වෙනවා මේක ඉදිරියේදී. දැන් පනතේ හත්වනව ගන්තිය මගින් විද්‍යුත් අත්සන් වල නෛතික භාවිතය සඳහා හඳුනාගෙන ඇත. යම්කිසි ලිවිල්ල සකස් කිරීම සඳහා අත්සන අවශ්‍ය නම් ඒ විද්‍යුත් ක්‍රියාවලියෙන් සිදු කරන විට එම තොරතුරු හෝ ගනුදෙනුව විද්‍යුත් අත්සන මගින් සාතික කළ හැකි බවට ප්‍රතිපාදන පෙන්වා දී ඇත. මේ විශ්වසනීයත්වය ආරක්ෂිත බව තහවුරු කරන ක්‍රමෝපායකි. දැන් ඒක හොඳ ක්‍රමෝපායක් එක. විද්‍යුත් අස්සන අර්ථ දක්වා ඇත්තේ ඕනෑම අකුරු වර්ගයකින් අන්න බලන්න. ඕ ඉලක්කම් හෝ සලකනු හෝ පිළිඹු හෝ ඉමේජස් වෙන්න පුළුවන්. ඕ මේ සියල්ලම විය හැක. බොහෝ ගනුදෙනු කරනු ලබන්නේ මාර්ගගත ඔන්ලයින් ක්‍රමයේ අනුවයි. මං ගත කියන්නේ ඒකම තමයි. ඔන්ලයින් කියන සිංහල වචනේ. විද්‍යුත් ගනුදෙනු පනත විද්‍යුත් අස්සන හඳුනාගෙන ඇති අතර සියලු ආකාරයේ තාක්ෂණයන් තහවුරු කර ඇත. යුසුම් වලට එළඹීම, අර්පණය, පරිහරණය, ප්‍රතිග්‍රහණය විද්‍යුත් ආකාරයෙන් නෛතික පිළිගැනීම ඇතුළු නෛතික වළංගුතාවය සහ විද්‍යුත් ක්‍රමය ප්‍රතිපාදනය කරන ආකාරයද දක්වා ඇත. ඉතින් එතකොට මේ විද්‍යුත් අත්සන කියන එක මේ ඔන්ලයින් ක්‍රමවල අපිට පාවිච්චි කරන්න වෙනවා ඉදිරියේදී. දැනටත් ඔකර සමහරවිට පාවිච්චි කරන්න නැති සමහර බැංකුලම් පාවිච්චි කරනවා මේකට පාස්වර්ඩ් සලා රොමෙතලා. එතකොට මේක දැන් අපිට මේ මේ ගනුදෙනු කාර්යයන් හඳුනගන්න මේක තියෙනවා. හඳුන ගැනීමට අත්සනක් කියන්නේ අපි දැන් ගිවිසුම් ගත වෙනකොට ඊ ට්‍රාන්සැක්ෂන් වලදී මේ විද්‍යුත් අත්සන ඉතා වැදගත් වෙනවා. දැන් සීමා සහිත ලංකා ක්‍රියායතනයේ මෙහෙම සහ කල්මනාකරණය කරනු ලබන්නේ චෙක්පත් නිශ්චිතකරණය නිශ්චිතකරණය පිළිඹු නිශ්චිතභාවයේ මොකද ඉතරතරද්දක් තියෙනවා. සීමා සහිත ලංකා ක්‍රියායතනයේ විසින් සීමා සහිත ලංකා ක්‍රියායතනයේ සින් මෙහෙයුම් සඳහා කල්පනා කරන ලබන්නේ චෙක්පත් මන්නේ චෙක්පත් නිශ්චිතකරණය නෙමෙයි අන්න එතන වැරදි චෙක්පත් නිෂ්කාශනය අන්න ඒකත් කරුණා කරලා හදාගන්න පොඩි පොඩි වැරදි තියෙනවා ඉතින් මේ චෙක්පත් නිෂ්කාශනය චෙක්පත් නිෂ්කාශනය පිළිඹු නිෂ්කාශන පද්ධතිය මගින් චෙක්පත් නිෂ්කාශනය එක්පත් නිෂ්කාශනය නිශ්චිත කරන නෙමෙයි එක්පත් නිෂ්කාශනය එක්පත් නිෂ්කාශනය ඊළඟට පිළිඹු නිෂ්කාශන පද්ධතිය එක්පත් නිෂ්කාශනය ඊළඟට ලියන්න පිළිඹු නිෂ්කාශන පද්ධතිය පිළිඹු මේ මං කියන විදිහ මං අන්තිමට කියන්න හරියට පිළිඹු නිෂ්කාශන පද්ධතිය වාක්‍ය හරියටම කියන්න පොඩ්ඩක් ඉන්න පද්ධතිය ශ්‍රී ලංකා ශ්‍රී ලංකා අන්තර් ගෙවීම් පද්ධතියද ලංකා අන්තර්ගයෙන් පද්ධතියද මෙම යටතේ යටතේ ක්‍රියාත්මක වේ. දැන් ඔයගොල්ලෝ හරියට ලියාගන්න මුළු වාක්‍යෙම මම දැන් කියන්න එක දිගටම මේ වරද්දලා අපි
ආපු එකනා දැන් ලියන්නේ මෙන්න මෙහෙම දැන් ආපහු බලා ගන්න ඔය තියෙන වාක්‍ය කපලා කපලා කියන වාගේ පොතේ මේව කරගෙන පස්සේ ඒක හදා ගන්න සීමා සහිත ලංකා ක්‍රියා ආයතනයේ විසින් මෙහෙයුම් සහ කළමනාකරණය කරනු ලබන්නේ චෙක්පත් නිෂ්කාශනය කමා නිෂ්කාශනය කමා ඊළඟට පිළිඹිඹු නිෂ්කාශන පද්ධති ඉමේජස් පද්ධතිය ශ්‍රී ලංකා අන්තර් ගෙවීම් පද්ධතිය හෝ පද්ධතියද මේ යටතේ ක්‍රියාත්මක වේ. ඒ කියන්නේ මේ ලංකා ගෙවීම් මේ ගෙවීම් පද්ධතිය යතේ ස්ක්‍රිප් එක යටතේ මේවා ක්‍රියාත්මක වෙන්නේ. ශ්‍රී ලංකා ක්‍රිය ආයතනය විසින් මෙහෙයුම් සහ කළමනාකරණය ලබන්නේ චෙක්පත් නිෂ්කාශනය පිළිඹිඹු නිෂ්කාශන පද්ධතිය ඒ වගේම ශ්‍රී ලංකා අන්තර් ගෙවීම් පද්ධතිය මේ යටතේ ක්‍රියාත්මක වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ කළමනාකරණය යටතට ලංකා ක්ලියර් කියන එකේ කළමනාකරණය යටතට අයිති වෙනවා චෙක්පත් නිෂ්කාශනය ඒ වගේම පිළිඹිඹු නිෂ්කාශනය ඒ වගේම ශ්‍රී ලංකා අන්තර් ගෙවීම් පද්ධතිය පද්ධති තුනක් ක්‍රියාත්මක වෙනවා එච්චරයි. වෙන මොකුත් නැහැ. ඒ වාක්‍යය තමයි පොඩ්ඩක් අප්සෙට් ගහලා තියෙන්නේ. ඒක හරියට ලියා ගන්න. මොනවද ඒ තුන? චෙක්පත් නිෂ්කාශනය, පිළිඹිඹු නිෂ්කාශන පද්ධතිය, ශ්‍රී ලංකා අන්තර් ගෙවීම් පද්ධතිය. එතකොට මොනවද කියලා අහුවොත් ලංකා ක්‍රියා ආයතනය මගේ මෙහෙම කළමනාකරණය වෙන්නේ ඔන්න ඔය පද්ධති තුන. චෙක් ක්ලියරින් කරනවා, ඉමේජ් ක්ලියරින් කරනවා, ඒ වගේම ස්ට්‍රිප් එක. ඔය තුනම ඒකෙන් කළමනාකරණය කරනවා කියන එක තමයි ඒ වාක්‍යය අදහස්. එතකොට ඒක හරියට හරි ගස්ස ගන්න ඕගොල්ලන්ගේ නෝට්බුක් එකේ. හරි. මම දැන් ඒ ටිකක් තේරෙනවා. පොඩි පොඩි හරි තියෙනවා. ඉතින් ඒක ඉක්කර ගණන් ගන්න එපා. දැන් මෙන්න මේ ටික ඉතාල වැදගත් වෙනවා. විද්‍යුත් ගනුදෙනු වලින් වර්තමානයේ බැහැර වෙච්ච දේවල් මොනවද කියලා විභාගයට අහලා තියෙනවා කීප වතාවක්. ඒක නිසා මේ 23 වෙනි වගන්තිය විද්‍යුත් පනතේ විද්‍යුත් ගනුදෙනු පනතේ 23 වෙනි වගන්තිය ඉතාම වැදගත් වෙනවා. ඔයගොල්ලෝ හොගේ හොදට ඒක තේරුම් ගන්න ඕනේ. ඉතින් පළවෙනි එක තමයි 23 වෙනිදී F වගන්තියෙන් කියනවා දැන් අණුව නිශ්චල දේපලක් කිසියම් නිශ්චල දේපලක් විකිනීම නිශ්චල දේපලක් හිමි කර ගැනීම දී ඕ බැඳීමකදී එම දේපල සම්බන්ධව ගනුදෙනුව පනතින් ඉවත් කර ඇත. මොකද මේ කතාවේ තේරුම මේ අණුව ශ්‍රී ලංකාව තුළ නිශ්චල දේපලක් බාර ගැනීම විද්‍යුත් වශයෙන් කළ නොහැක. දැන් මේක බැහැර කරලා තියෙනවා මේ 23 වෙනි වගන්තිය. ඒ කියන්නේ අපේ රටේ දැන් කිසියම් නිශ්චල දේපලක් විකිනීම. ඒ කියන්නේ පැවරීමක් කිරීම. තින්නක් කරවපෝගෙන් ඔප්පෝගෙන් ඉඩමක් විකුණන්න පුළුවන්. ඒ ඉඩමක ගනුදෙනුව ඊට ඊ ට්‍රාන්සැක්ෂන් එකක් කරන්න පුළුවන්ද කියලා තමයි මේ අහන්නේ. නමුත් ඒක ඒ තරම් දුරට කොහොමද දිනු වෙලා නැහැ. ඔප්පුවක් සාමාන්‍යයෙන් අපි මැනුවල් විදිහටම කරන්න වෙ තියෙනවා තාම. ඉතින් ඒකේ ගොඩක් ගොඩක් දේවල් තව හැදෙන්න තියෙනවා ලෑන්ඩ් රෙජිස්ටර් වල. ඒකට හේතුව දැන් මේ බිම් සවිය එහෙමත් ඇවිල්ලා තියෙනවා. දැන් බිම් සවිය ફોකස් කරගෙන යන්නේ මේ වගේ කරන්න තමයි. එතකොට බිම් සවිය ඔක්කොම කම්පියුටර්ස් වලින් දැන්ට කරන්නේ. නමුත් බිම් සවියත් අපේ පළාත් කීපයක පමණයි සිද්ධ වෙන්නේ. නමුත් ශාල ප්‍රදේශයක තාම මෙනුම් කටයුතු කරන්නේ. ඉතින් ඒක ඉවර නැහැ. ඒවා ඉවර වෙනකොට මම හිතන්නේ මේ විද්‍යුත් එතකොට ඉලෙක්ට්‍රොනික ගනුදෙනුත් ලංකාවේ ගොඩක් දියුණු වෙලා තියෙන්නේ ඩිජිටල් තාක්ෂණය ඩිජිටල් ක්‍රමතේ උපත් දිනු වෙලා තියෙයි. එතකොට ඒක කරන්න පුළුවන්. දැනට 23F ගන්න තියෙනවා. ඒක බැහැර කරලා තියෙනවා. ඒක තමයි ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ. ඊළඟ එක තමයි 23C වගන්තියෙන් කියනවා චෙක්පත්ේ නෛතික தත්ත්වය හඳුනාගත නොහැක. එතකොට ඒකෙදී 23D 90 C 90 චෙක්පතේ නෛතික தත්ත්වය හඳුනා ETA තුලින් ඉවත් කරලාද ඉලෙක්ට්‍රොනික ට්‍රාන්සැක්ෂන් ඇක්ට් කියන එක තමයි ETA කියන්නේ. මේ විද්‍යුත් චෙක්පතේ නෛතික தත්ත්වය. එතකොට අපිට මේ කියන්නේ චෙක්පතක තියෙන කාරණා විද්‍යුත් ගනුදෙනු පනතයටදී හඳුනා ගැනීම තාම කරන්න බෑ. මොකද ඒ තරමටම මේ වෙලාව නැහැ. නමුත් අනාගතයේදී ඒක සිද්ධ වෙනවා. ඒ නිසා ඒක ඒ තරම්ම මෙයා වෙන්නේ නැහැ. අනිත් එක තමයි 23D. 23D කියන්නේ මොකද්ද? ඇටනි බලපත්‍ර ඒගොල්ලන්ට ඇටනි බලපත්‍ර මම හිතන්නේ මොනවද කියන එක පොඩ්ඩක් කියලා දෙන්න ඕනේ මේ වෙලාවේ. අපි විද්‍යුත් ඇටනි බලපත්‍රයක් ගන්න ඉස්සෙල්ලා අපි සාමාන්‍ය ඇටනි බලපත්‍ර බැංකුවරු විදිහට දැනගන්න ඕනේ. දැන් ඇටනි බලපත්‍ර කියනේම වර්ග දෙකක් තියෙනවා. සාමාන්‍ය ඇටනි බලය සහ විශේෂිත ජෙනරල් ඇටනි පවර් ඇටනි සහ ස්පෙસિෆික් පවර් ඇටනි. ඉතින් ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ඒක මේ ඇටනි බලපත්‍ර දැන් ආපු වෙලාව නිසා පොඩ්ඩක් මම ඒකට
පොඩි සටහනක් දෙන්නම් පොඩි පොඩි නෝට් එකක් පොද ඇටනි බලපත්‍රය ගැන විභාගයට ආවොත් එහෙම මේ වෙලාවෙම අපිට ඔක වෙලාවක් හම්බුනේ නැත්නම් කතා කරන්න ඒක නිසා මේ මේ විද්‍යුත් ගණන්දන වලින් පිටත හරිද පිටත එකක් මම මේ කියන්න යන්නේ මේ පොඩ්ඩ ලියාගත්තොත් හොඳයි කියලා මට හිතෙනවා ඇටනි බලය කියන්නේ කොහොමද කියන්නේ बलिए बलते अटर्नी वर्ग के बलतल साधारण देवनी वगंति अनुवासी तवादली खारे अक्री सदा हो තවත් පුද්ගලිකුගේ කාර්යයක් කිරීම සඳහා හෝ ව්‍යාපාරයක් ගෙන යාම සඳහා ලිඛිතව ලබා දෙන බලය ඇටනි බලය ලෙස හැඳින්වේ ලිඛිතව ලබා දෙන බලය ඇටනි බලය ලෙස හැඳින්වේ එතකොට මේ සමහර වෙලාවට මෙන්න මෙහෙම එක කෙනෙක් කියනවා මේ රට යනකොටම තමයි ඇටනි බලය දෙන්නේ කියලා එහෙම නැහැ දැන් අපිට අපේ කාර්යයක් කරගන්න ඕන නම් අපිට වැඩ වෙන්න නම් තව කෙනෙකුට ඇටනි බලය දෙන්න පුළුවන් जनरल कार्यालय अटर्नी बलपत्रुक्ते उत्तरे अटर्नी बलपत्र लियावंजिकलयुक्ते रजिस्ट्रार जनरल कार्यालय के लियावंजिकलयुक्ते अटर्नी बलपत्र वर्ग दिखा विशेषित कार्य अटर्नी बल मगे गेट विधुलेसुरगा कार्य विधु बल मंडले अस्संकरणवा बलो अति कार्य अस्संकरण हेमत अस्संकरण विधुलेसुरगा नव निवसी विशेषित अटर्नी बल जनरल अटर्नी बल बलवरी कार्य बलवा प्रकाशित विधि विधान किसी से
තවකෙනෙක් දීලා තියෙනවා නේ අපිට රට යනකොට මට මේ වැඩේ කරන්න බැංකු කටයුතු කරන්න කියලා මට ඒක බෑ මට තවත් කෙනෙකුට පවරන්න මාව විශ්වාස නිසා තමයි ඒ ඇටනි බලේ මට දීලා තියෙන්නේ ඒක නිසා එය වෙන කෙනෙකුට පවරන්න බෑ ඉතින් ඒක මතක තියාගන්න දැන් චෙක් පතක් අගර වුණොත් ඇත්තටම ඒකට වා කියන්න ඕනේ ඇටනි නෙමෙයි ඒ account holder ඒකත් මතක තියාගන්න දැන් ඇටනි බලයක් සාමාන්‍යයෙන් අවසන් වන ගන්න කොහොමද කියලා ඇහුවොත් ඔයගොල්ලන්ට මෙන්න මේ කාරණා දැනගන්න ඕනේ ඇටනි බලපත්‍රයක් අවසන් වෙන්නේ කෙසේද එහෙම නැත්නම් බලපත්‍රයක් අවසන් වෙන අවස්ථා එක තමයි ඇටනි බලපත්‍රයේ දුන් තැනැත්තා විසින් ප්‍රකාශිතව අවලංගු කිරීම එක එතකොට දෙක ඇටනිගේ මරණය ඒ වගේම මානසික අපොහසුත් භාවය බංකොලොත් භාවය එතකොට ඒ වගේම දෙන ලද කාර්යය දෙන ලද කාලය අවසන් වීම. ඒ වගේම පර්පස් එක අවශ්‍යතාවය අවසන් වීම. ඒ වගේම ඇටනි කරු මිය යෑම. ඒ වගේම ඇටනි බලය අහෝසි කිරීම. ඔන්නේ කාරණා වලින් පුළුවන් ඇටනි බලයක් නැති කරන්න. ඇත්තට මේක විද්‍යුත් නරඹන වලට සම්බන්ධ අවස්ථාවක් නෙමෙයි. නමුත් ඔයගලට ඒක මම කියලා දුන්නේ විශේෂයෙන්ම ඒක වැදගත්. මොකද හේතුව බොහෝ විට ඇටනි බලය කියන්නේ කොමක්ද කියලා හෙවොත් බොහෝ විට මම අපේ ටිෂන්ට මේ ඒක කෙරලා නැත්තම් ලියන්න බෑනේ. ඒක නිසා තමයි මම මේ පොඩි කොටස කරේ. එතකොට දැන් මෙතෙන්දී කියන්නේ මේ විද්‍යුත් ගණනවල සම්බන්ධ කාරණා නෙමෙයි කියලා කිව්වේ. ඒක ඇටනි බලය කියන්නේ කොහොමද කියන එක තමයි මම ඔයගලන්ට පැහැදිලි කරේ. හරි. දැන් නැවතත් අපේ විද්‍යුත් ගණනේ පාඩමට යමු. ඒකේ 23 D වගන්දී යනතේ පැහැදිලිවම කියනවා ඇටනි බලපත්‍රය කියන්නේ ඇටනි බලපත්‍රයේ විද්‍යුත් ගණන මගින් සිදු කළ නොහැක. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා හිතන්නේ අන්තිම කැමැති පත්‍රය කියන එක දන්නවනේ ඔයගොල්ලෝ. දැන් අන්තිම කැමැති පත්‍රය කියන්නේ කොහොමද? ඒකත් දැනගන්න ඕනේ පොඩ්ඩක්. මම හිතන්නේ මේ ඉස්සෙල්ල කරන්න ඇති අපේ වංශ යකිව කරනවායි කියලා කියලා කරලා නැත්තම් මට කියන්න මම කියලා දෙන්නම්. එයාට කරන්න බැරුණා නම් අන්තිම කැමැති පත්‍රයක් කියන්නේ අපි හිතන දේ අපේ මිය ගියන් පස්සේ ක්‍රියාත්මක වන ලියවිල්ල තමයි අන්තිම කැමැති පත්‍රය. අන්තිම කැමැති පත්‍රය කරු ජීවත්ව සිටිනකන් ඒක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ අන්තිම කැමැති ක්‍රියාත්මක කැමැති පත්‍රයේ ක්‍රියාත්මක වෙන්නේ ඒ පුද්ගලයා මිය ගියන් පස්සේ. එතකොට එහෙම ඒවත් ඉවත් කරලා තියෙනවා. මේ ඉලෙක්ට්‍රොනික ක්‍රම වගේ ඒවා කරන්න බෑ. ඒ වගේම බූදල් නඩු ඒක තමයි 23 A කියන්නේ. ඒ වගේම 24 වගන්ති යටදී ඇමතිවරයා විසින් නියම කරන ලද වෙනත් ලියවිලි 2017 අංක 25 දන්න සංශෝධිත බණ දනුව ඒ වාද මේ මගින් බැහැර කර ඇත. එතකොට එක එක ලියවිලි ඒයන් බැහැර කරලා තියෙනවා. එතකොට ඒ ලියවිලි තමයි විනිමය ගනුදෙනු, විදේශ විනිමය ගනුදෙනු, අන්තර් බැංකු ගෙවීම් ලියවිලි නෙමෙයි ඔක් ලියවිලි සෙටල්මන්ට් කියන්නේ. परिगणक अपराध कंप्यूटर क्राइम एक्ट ඔයගොල්ලෝ හොඳටම දැනගන්න ඕන තවත් වැදගත්ම ඒරියා එකක් තමයි මේ කම්පියුටර් ක්‍රයිම්ස් කියන එක. දැන් ඔයගොල්ලෝ කොයි ලාවකත් අහු වෙන මේ හසු වෙන නරකයි විශේෂයෙන්ම මේ Facebook ට්‍රාන්සැක්ෂන් වලට. මේ Facebook ට්‍රාන්සැක්ෂන් වල විශේෂයෙන්ම තියෙන්නේ අර ඉස්සෙල්ලා කිව්ව කාරණේ වගේ ෂෙයරින්. ෂෙයා කරපුවාම බොහෝ වෙලාවට මේවා Facebook වල එනවා. තමන්ගේ දේවල් හැමතිස්සෙම බ්ලොක් කරලා තියෙන එක තමයි වඩා හොඳ මගේ මම මගේ මතය හැටියට. මොකද මේ හැමදේම දාන්න ගියාම තමයි මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ. ඉතින් බොහෝ ප්‍රේසන් සාගත වෙන්න ඕනේ මෙතෙන්දී. නමුත් මේ පරිගණක අපරාධ කියන්නේ ඊට වඩා වෙනත් දෙයක්. දැන් මේකේදී විශේෂයෙන්ම පරිගණක පද්ධතියේදී එහෙම නැත්නම් ඒකේ අයිකෝන්ස් වලට සම්මුති හානියක් වන දෙයක් යම්කිසි කෙනෙක් කරා නම් අනිවාර්යයෙන්ම එතන ඒක ඔෆෙන්ස් එකක් වෙනවා. ඒක නිසා ඔගොල්ලෝ කල්පනා කරලා බලන්න ඕනේ මේකේ විශේෂයෙන්ම පරිගණක අපරාධයක්ද නැද්ද කියන එක. ඉතින් දැන් අපි තවදුරටත් මේ ගැන පොඩ්ඩක් ඉදිරියට ගියොත් පරිගණක ඇතුළේ මෙතන මෙහි අරමුණ වන්නේ පරිගණක අපරාධ හඳුනා ගැනීමයි.
විමර්ශන කිරීම ඒවා නවතා ගැනීම නෛතික ක්‍රියාවල ගැනීම හා ඒවා සම්බන්ධ ආනුෂංගික රිලේටඩ් කාරණා සම්බන්ධ විධි විධාන සැලසීමයි එතකොට මේ සාක්ෂි ආඥාපන සම්බන්ධ අදාළ නීති ගන්න කොහෙන්ද කියලා අහුවොත් දැන් ඔයගොල්ලෝ කිව්වොත් පරිගණක අපරාධය සඳහා අදාළ නීති මොනවාදයි කෙටියෙන් පැහැදිලි කරන්න එතකොට මහා ගොඩක් කියන්නේ නැහැ එතකොට පරිගණක අපරාධයක් කියන්නේ කොහොමද කියන එක කියලා ඊට පස්සේ කියන්න ඕනේ පල්ලෙහා තියෙන මම ওই 50 ඔක්කොම මෙතෙන්ද එකට ගොනු කරලා තියෙනවා ඔයගොල්ලන් ලේසි ඒකට 95 අංක 14 සාක්ෂි ආඥාපනත मेक देवल का पुलवां विद्युत अनुदान पंडित निदास अंक तीयदरण गेमी उपकरण वंचा गिरी पणत इवे दिदास हाथ अंक विशेष परगणक अपराध पणत यह पणते सीरुकार परगणते इवगे तम साक्षी आचा पणते तीन एक अदालदास अंक दरण संशोधित पणते मरण पुलवां इतकोट मे पनते अड़ते देवल कीपेन अभी अवबोध कर सते अंक विषय परगणक अपराधे अरमुन वे परगणक अपराध हंधुरा विमर्श नेवता भीम नैतिक क्रिया महा संबंध आनुषंगिक कारण संबंध वही परिगणक अपराध अभी इतकोटे विस्तृत वगांति प्रधान अंतिम कमी पत्र विनिमय बिल पत्र अटर्नी बल पत्र बाहरते मेके साक्षि वर्ट मे कम आधार पुलवांगण अपराध पणत विशेष विधान मेक संशोधन दिदास हई अंक दिदान विद्युत दिदास हई अंक गिवी हत अंक परगणक अपराध पणत मेक परगणक अपराध विशेष परगणक नीतिकूल नौन प्रवेश परगण अपराध अवसर परगणकर निवसाकनी क्रियाम अपराधे विशेष अपराधे रज विरुद्ध कर्ण मनुष्य घातने अमतर तमंट ऐति नीतिकूल नून प्रवेश आदि अपराध तो परगणिक नीति अनुकूल नौन प्रवेश बहुत करपोती जनाधिपत आगे हिटप जनाधिपत आगे सैट सल गीलो या किसी मनुष्य तो हेम या एक्सपेरिमेंट दक्षता हेम ऐकोटे अंडपूल हेम गियोत्ते अपराधे अवसर किसी अवसर मे दीवा किसी के अट्लो
දැන් බලන්න පරිගණකයට නීත්‍යානුකූල නොවන ප්‍රවේශයක් අත්කර ගැනීමට යම් ක්‍රියාවක් සිදු කිරීමට වර්ධ සිදු කිරීම උදෙසා නීත්‍යානුකූල නොවන ප්‍රවේශයක් චේතනාත්මක හෝ ක්‍රියාවක් සිදු කිරීමට එවැනි පුද්ගලයන්. එතකොට දැන් අපරාධයක් කියන එක ඔයගොල්ලෝ දන්නවා මා මුලින් ඔයගොල්ලත් එක්ක කතා කරා මුල් පන්ති වලදී අපරාධයක් කියන්නේ නම් සාවද්‍ය චේතනාවක් තියෙනවා. සාවද්‍ය චිත්තයක්. ඒකට මම කිව්වා මෙන්ස් රයා කියලා. ඒ වගේම සාවද්‍ය ක්‍රියාවක් ඉෂ්ට සිද්ධ වෙන්නත් ඕනේ අපරාධ නීතියේදී අපරාධයක් කියලා තියාගන්න. එතකොට පළවෙනි එක තමයි චේතනාවක් තියෙන්න ඕනේ සාවද්‍ය චිත්තයක්. සාවද්‍ය ක්‍රියාවක් සිද්ධ වෙන්නත් ඕනේ. ඉතින් තව කෙනෙක්ගේ ඩේටා එකක් හොරගම් කරනවා එමු නැත්තම් අනවසරයෙන් යම්කිසි සයිට් එකකට යනවනම් එයාගෙන් අවසර ගන්න නැතුව ඉතන වැටෙනවා ඒක දෙවෙනි වගන්තිය මගින් අපරාධයක් කිරීමම කියලා. ඉතින් මේ නිසා අපරාධ කියන ඒවා ඉතාමත් පැහැදිලිව අපි අඳුන ගන්න ඕනේ. මොකද ඒකට දැන් දනුවම බරපතල බර නිසා. ඉතින් ඇත්තටම මෙයාගේ අතින් මේක උනාද නැද්ද කියන එක ඉතාම වැදගත් වෙනවා. ඉතින් විශේෂයෙන්ම ඔය පරිගණ අපරාධ මගේ ප්‍රායෝගිකව ඇදී මෙතන බලනකොට තියෙන බොහෝ වෙලාවට යාළුකමට අපි දෙනවා පාස්වර්ඩ්ස්. අපේ පාස්වර්ඩ් දෙනවා එක එක කෙනාගේ අතට. දැන් මම පොඩි ගමනක් යනවා මේක බලා ගන්න ආදිවාසීන් කියන. ඉතින් එහෙම දෙනේවා කොහොිට දුන්න යාළුවා කරන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඒක දිහා බලනකොට වෙන කෙනෙකුට මේක කරන්න පුළුවන්. දුන්න යාළුවලට කරන්න පුළුවන්. ඒකෝල එහෙම දෙයක් කරනකොට මේ වැදින ක්වොලිටි එක බොහෝ අඩු වෙනවා. ඒක අපරාධයක් බවට පත් වෙනවා ඒක. ඉතින් අවසාන වශයෙන් මේ පාස්වර්ඩ් එක තව කෙනෙක් ළඟ තිබිලා කරාට එයා කරා කියලා සාක්ෂි එයා ඇත්තටම යාගේ හොරගම් කරගෙන කරා කියලා කරගන්න බැරි වුණොත් මොකද්ද වෙන්නේ? අරයා අයිතිකාරය තමයි ලයිබල් වෙන්නේ. දැන් බලන්න මේ මේ අපි මේකේ තවදුරටත් අපි කතා කරගෙන ගියොත් මේකේ පෙන්නුම් පේනවා. ඔයගොල්ලන් බලන්න පුළුවන්. පරිගණකයේ නීත්‍යානුකූල නොවන ප්‍රවේශයක් අත්කර ගැනීමට යම් ක්‍රියාව සිදු කිරීම හෝ වර්ධ සිදු කිරීම උදෙසා නීත්‍යානුකූල නොවන ප්‍රවේශයක් චේතනාත්මක හෝ යම් ක්‍රියාවක් සිදු කිරීම වෙන පුද්ගලට එම කළොත් ඒක අපරාධමය වර්ධක්. ඒ සඳහා ගෙවන්න වෙනවා රුපියල් ලක්ෂ 2කට නොවැඩි දරයක් හෝ අවුරුදු 5කට නොවැඩි බඩමුතල වැඩ ඇතිව වන්දනාගාරගත කිරීමට හෝ ඒ දිනුම් දෙකම මොකද්ද මේ මුදල් ගැනීම සහ හිරේ ඇදීම දෙකම කරන්න පුළුවන්. මෙහිදී මේ අපරාධයේ සිදුවීමට පනතේ දෙවන වගන්තියට අනුව පනතේ පනකේ නෙමෙයි පරිගණකේ යම් වැඩසටහනක් හෝ දත්තයක් ලබා ගැනීමට චේතනාත්මක චේතනාවක් තිබිය යුතුයි. එසේම ප්‍රවේශයේ අවසර නැතිව සිදු විය යුතුයි. එසේම පරිගණක පද්ධතියට හෝ දත්තවලට අලාභයක් සිදු වියේ නම් දැන්න පාසහන් ඒවා ඔප්පු කරන්න ඕනේ. එතකොට මේ අනවසරයෙන් නැතුල් වීම නිසා මේ චේතනාත්මකව මේ කරලා තියෙනවා. නමුත් මේක එහෙම කරලා නොදැනුවත් කම නිසා යම් කිසි කෙනෙකුට වුණා නම් යම්කිසි අනාවානයක් වෙලා තියෙනවා නම් ඒකට මෙන්න මේ දේ රෙමඩිස් තියෙනවා. පරිගණක පද්ධතිය එහෙම නැත්නම් දත්තවල විශ්වසනීයත හානිකර සිදු වීම. අනිත් එක තමයි යම් දේපල විනාශ කිරීම, මකා දැමීම, විකෘති කිරීම, එකතු කිරීම. දැන් ඕන දෙයක් කරන්න බලන කම්පියුටරේ ස්ක්‍රීන් එක ගියාම එකතු කරන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්, මේවා අවනන්න පුළුවන්. එතකොට එවැනි වැරදි යම් දේපලක් විනාශ කිරීම, මකා දැමීම, විකෘති කිරීම, එකතු කිරීම සිදු කළ නැහැ. එවැනි දේ කරලා තියෙනවා නම් පරිගණක අපරාධ පන්තියට තේම නඩු දාන්න පුළුවන්. ඊළඟ එක තමයි පරිගණකය නිසි ලෙස සකස් වීම, අවිරිවට ලෙස කටයුතු දෙයක් කිරීම පන්ති පස්වෙනි වගන්ති. ඊට පස්සේ පස්වෙනි වගන්ති අනුව මේක විස්තර දක්වනවා. පැහැදිලිද? එතකොට දැන් පරිගණක අපරාධයක් කියන එක ඔයගොල්ලෝ දන්නවා. අපි දැන් පොඩ්ඩක් අපි කතා කරන්න බලමු. පොඩ්ඩක් අර ඉස්සෙල්ලා වගේ අර තේජානි කතා කළා වගේ මම තියනවා නම් කරුණාකරලා අහන්න.
සර් කෙනෙක් රට යද්දි යට නිබලය තව කෙනෙකුට දීලා ගියාට පස්සේ යට නිබලය ඔය එකයි කියන්නේ බලන්න වෙන කෙනෙක් රට යද්දි යට නිබලය තව කෙනෙකුට දීලා ගියාට පස්සේ යට නිබලය ගන්න කෙනා වංචාව කළොත් ඒ ගැන රට ගිය කෙනාත් වග කියන්න ඕනේද හොඳ ප්‍රශ්නයක් ඒක अटर्नी बल तवगे दील पे अटर्नी बल गेना पंचावक्न रटगी ओने मिथिंदी मेन मेम एक होयागा दरद कुमार अभीतम मेन मेक तेरूंगा गायत्री मैके प्रधानमंत्री तमाइ अटर्नी बल की नियोजित नीति अद प्रधान नियोजित उदाहरण मेहम का अभी बैंक बैंक दवा इक्की अटैन अटर्नी बल देना स्पेसीफि अटर्नी बल एक विशेषित अटर्नी बल देनावा मत मेन मे कार्य कर मुकद मे बैंक अकंट मेटीन करके देना एक बैंक सली दी इन चेक पत्र गेवीं सिद्धर बैंक लिपि लेकर आंसर करोनी इट बस एनो चेक डिपॉजिट करोनी आगे चेक लियल दोनी अरे इतकोट असंकरोनी आदि देवल करोनी पुड बेहर मे गायत्री के प्रश्न दी अनी पुड की दिखाई इतकोट देंगे सिद्धमें कारण अभी तुम चक्के रिटर्न वे चक्के रिटर्न वे इतकोट एक रिटर्न समागम अभी तुम का व्यापार एक्व चक्के रिटर्न इतकोटे मेकट दिन सली नती सप्लाई बट सप्लाई कर बेना नड़दानो मैं इनमें कर अटर्नी बल कर क्रियात्मक कर अन्नी हिता इतना मेतनी हिता ट्रांसाक्षन का मे ट्रांसाक्षन का खातिक बैंको गीसुमती बैंको गीसुमती अटर्नी बल कर अर गणुन कर रटगीना इतकोट रटगीना अन्नी आगे अकउंट के हम किसी अटर्नी बल कर चेक रिटर्न चल दिया वाक्यान अरे नमूत ये ट्रांसाक्षन अनूतम बलानी वाक्यान संपूर्ण बल दिन मुखद वंचाकारी अरे वंचाकारी ट्रांसाक्षन वंचा मे आगे अटर्नी बल कर अटर्नी बल दुनिया बल लगाई मोटर करगने अभी अटगनो ड्राइवर के प्रतिपुरुष वैकेबिलिटी के अड़ते अटर्नी बल क्रियात्मक प्रधानिया नियुक्त संबंधता प्रधानिया वकीन इतकोट मे आट संपूर्ण बल वंचावक अरे संबंध विशेषित पाराटनी हदपू संपूर्ण बल लागत्पूर्ण बल दीना चेक संबंध गणुदी स्वभाव विशेष वंचावक्का अनिवार्यम अटर्नी बल लगा सिद्ध वेनो यम सी उद्गत पुलवांग अर मंगीस बैंक अकउंट पुलवांग
अंतिम गति पत्र नतिवेलावक मीडिया पास यागे वत्कमल हरिट मिलियन हतरईना देवल विशिन्न मुकद अंतिम नतिवेलावक ओ हरि अंतिम नत्तंगरि ये गणुदिन मीडिया पास यागे वत्कमल वटनागम हरियटम मिलियन हतरईना देवल विधाने ओ मिलियन हतरईना रोमन डस्टमेंदी मे रोमलांदेश नीति अनुतमेंद दीपल बलपाणी रोमलांदेश नीति निशा इतकोट अरक हतर अड़ना मुल देवल हतर अड़ो इतोट बेंकोट पुल मेमकर हतर वैडीना प्रोबेट बलपत्र गायत्री हरी क्लियर सर थैंक यू वेरी मच राइट गायत्री मंगिता तेरे मे मेमाई चामर तेर मंकोट मिलियन हतर वैडीना हतर अड़ना बैंक दीवा बल बलोनी रोमन डस्टमी अनी मे अंतिम मेक मिच्चर मतक दिया पट लपीट तीयन नॉमिनेशन नाम अंतिम गति पत्र साम उसी लभीम ये कारण तून नॉमिनेशन अल तीन एफ टी एक्ट वो प्रबल स्थान नॉमिनेशन अभी एफ डी दाड़ तीन मम मगे नंगीट दाड़ तीन मगे नून हम मम्मी पास इतकोट नंगीट दाड़ बिद्धि मम मगे मल्लिट लियन हेम अपह नॉमिनेशन नंगीट नंगी दन नीट देवनी अवसान अरे कैंसल इतकोट नॉमिनेशन के सीएम उर्मावास अभिभव एनवा इलाक अंतिम के पत्र ईक इलाकटेन अब नॉमिनेशन नदी वेला नॉमिनेशन तीन अंतिम पत्र तीन उर्मावास अभिभव एक अदास हरिद चामर तेरे नदी मंगिताइट परगणक अपराध संबंध दिन मुलिन मुखद पनत संबंध कारण सलगेट मुलिन हे मुखद हरि मेहमे परगणक अपराधे अतिलाम ओणम अपराधे मुकदरण्य चामर अभी पोलिस एंट्री कदाण फलैनी एक नवत्ला परगणक अपराधे वहाम ये ट्रांसाक्षन नवत्तांडो नवत्तांड परगणक वेडगिरी नवत्ला स्टॉप कल्ला ट्रांसाक्षन ये यूनिट पोलिस दंड अपराधे एक तम करोट पास नीति में क्रिया मार्ग आना
එතකොට මේකේ තත්ත්වවලට දැන් මේ මෙහිදී අපරාධය සිදු වීමට පනතේ දෙවනි වගන්තියට අනුව පරිගණකයේ යම් වැටසටහනක් හෝ දත්තයක් ලබා ගැනීමට චේතනාවක් තිබී දැන් මම චේතනාව ගැන කතා කළේ දැන් ඕඩම අපරාධයක් වෙන්නේ මෙන්ස්රයා අක්ටු සේවිස් කියන එක මෙන්ස්රයා කියන්නේ සාධ්‍ය චේතනාව සාධ්‍ය චේතනාවක් තියෙනවා ක්‍රියාවක් තියෙනවා නේද ක්‍රියාවක් තියෙන්න ඕනේ අයිකෝන් හරි ගස්සන්න ඕනේ ක්‍රියාව දෙකම තියෙනවා ඒ කියන්නේ අපි ඔපරේට් කරන්න ඕනේ අයිකෝන්ස් වලට යන්න ඕනේ ඒක වලට අයිකෝන්ස් නැති කරන්න ඕනේ ඒ ඕන දෙයක් කළොත් එමය එසේම ප්‍රවේශයේ අවසර නැතිව සිදු විය යුතුයි. දැන් මේ ප්‍රවේශයේ හොරෙන් තමන් ඔහෙ කරනවානේ. තමන් කරනවා. සමහර අය ඒව කරලා කියනවා මම මේක ටෙස්ට් කරා. පොඩි ටෙස්ට් එකක් කරා ආදි වශයෙන්. ඒව කිසිම දෙයක් කරන්න බෑ අවසර නැතුව. එසේම පරිගණක පද්ධතිය හෝ දත්තවලට අලාභයක් සිදු විය යුතුයි. තන්නේ නැහැ මේ පහත ලෙස ඔප්පු විය යුතුයි. පළවෙනි එක තමයි මොකද්ද පරිගණක පද්ධතියවල දත්තවලට ඩේටාස් වල විශ්වසනීයත්වයට හානියක් වෙනවා. ඉතින් දැන් හැමතිස්සෙම පරිගණකේ ඔන් කරන් පස්සේ පේනවා කිසිම එක එක දේවල් එනවා ස්ක්‍රීන් එකේ. ඒකට අපිට කිසිම විශ්වාසයක් නැහැ. එහෙමනම් අපිට හිතන්න පුළුවන් මෙතන මොකක් හරි ප්‍රොඩක්ට් තියෙනවා කියලා. එහෙම නැත්නම් අපි ක්‍රෙඩිට් කරන ගාන නෙමෙයි account එකේ තියෙන්නේ. වෙනස් ඒවා. අපි දාන account එක නෙමෙයි යන්නේ තව account එකට. ඒක අනිවාර්යයෙන්ම දන්නවා. එතකොට මොනවා හරි ප්‍රශ්නයක් මෙතන තියෙනවා කියලා. වහාම නවත්තන්න ඕනේ account එක. නවත්තලා ඔයගලගේ company units වල දාන්න ඕනේ. ඒ වගේම audit, EAD, inspection ඕ ඒ හැමදැනකටම යම් යම් දේවල දේ යම් මොකද්ද යම් දේවල කියන්නේ මොකද්ද ඒක එතන පොඩ්ඩක් වැඩි වගේ ඒකද කියන්නේ පරිගණක අපරාධවල පොඩි මිස්ටික් එකක් තියෙනවා පරිගණක පද්ධතියේ පරිගණක විනාශකිරීම මකාදෙමිස්නේ පරිගණක නිරේක ක්‍රියාතුන්ගේ අවහිර කිරීමල කටයුතු කරන්න. අයම් දීපලවලට දීවල නෙමෙයි දීපලවලට විනාශ කිරීමට. විනාශ කිරීමක් තියෙනවා නම් ඒක එහෙමයි. ඔව්. ප්‍රොපර්ටිස් වල පරිගණකයේ තියෙන පරිගණකයේ විනාශ කිරීම. යම් දීවල නෙමෙයි යම් දීපලකට කියන එක තමයි. විනාශ කිරීමල මකාදෙමීම විකෘති කිරීම එකතු කිරීම ඇඩ් කරනවානේ එතකොට ඔය එක එක දේවල් කම්පියුටරේ මොනවා කරා ඉරේස් කළත් ඒවා අපරාධ ගණයට වැටෙන්නේ ඒ වගේ පරිගණකයේ නිසි ලෙස ක්‍රියාත්මක වීම අවහිර වීම ලෙස කටයුතු කර කටයුතු දියත් කිරීම දැන් පහවදා ඔන් කරනකොට කරන්න බෑ ඉතින් එහෙම දෙයක් කළා තිබුණොත් ඒකත් මේ අපරාධ ගණයටම තමයි වැටෙන්නේ දැන් ඊළඟට දැන් මේකෙදි ඊළඟ කොටස තමයි අපි දැනගන්න ඕන කාරණේ මේ පරිගණක සාක්ෂි නීත්‍යානුකූල කොහොමද අදාළ කරගන්නේ කියන එක පරිගණක අපරාධ සාක්ෂි දැන් එතකොට අපි කියවනේ ඉස්සෙල්ලා සාක්ෂි ගන්න හැටි අර එක එක පනත් වර්ගයක් ඔයගලන් දීලා තියෙනවා දැන් මේක කොහොමද යොදා ගන්න කියන එක මේකට කියන ආවේශය කරගන්නවා කියන එක කියන්නේ මම කෙටියෙන් ඒක කිව්වා ඉස්සෙල්ලා දැන් මේකෙදි මට ඉස්සෙල්ල කියන්න බැරුණා මේකෙදි මේ නීත්‍යානුකූල රුපියල් ලක්ෂ 2කට නොවැඩි දඩයක් හෝ අවුරුදු 5කට නොවැඩි බරපතල වැඩසහිතව බන්ධනාගාරගත කිරීමක් හෝ දඬුවම් දෙක ක්‍රම යටත් විය හැක. ඒ ටික තමයි නීත්‍යානුකූල නොවන ප්‍රවේශයක් අත්කරගත්තොත් අන්නේ කාරණේ සිද්ධ වෙනවා. එතකොට ඊට අමතරව ඊළඟ එක තමයි මෙන්න මේ පරිගණක සාක්ෂි නීත්‍යානුකූලව අදාළ කර ගැනීම කොහොමද කරන්නේ කියන එක. අනේක අපි පොඩ්ඩක් බලන්න ඕනේ මේකෙදි කොහොමද අදාළ කරගන්නේ කියන එක. සාක්ෂි අදාළ කරගන්න. මේකත් 1995 අංක 14 දන් සාක්ෂි. අර මම ඉස්සෙල්ලා කිව්ව පනත අර 54ක් දාලා තියෙන නෝට් එකේ පනතේ 5190 සිද්ධින් පිළිබඳ සිදු වෙන වාදික සාක්ෂි ප්‍රවේශය තුළ නඩුකටයුත්තකදී පරිගණකයන් මගින් උත්පාදනය කරන ලද්දා වූද ඒ සිද්ධිය ඔප්පු කිරීමට තුරු දෙන්නා වූද යම් ප්‍රකාශ ප්‍රකාශන ඇතුළත් වේ ප්‍රකාශක නෙමෙයි මේක ටිකක් මේ තියෙනවා එරර්ස් වගේක් වෙනදට වැඩිය මට පේන්නේ ප්‍රකාශන බලන ලද්දා වූ සිද්ධිය ඔප්පු කරන යම් ප්‍රකාශන ඇතුළත් යම් පෙරතුරක් ප්‍රකාශන නෙමෙයි ප්‍රකාශන ඇතුළත් යම් තොරතුරක් එතකොට ඒ තොරතුරක් එක ඒ ප්‍රකාශය උත්පාදනය කරන්නා වූ ආකෘතියකින්
प्रति उत्पादने प्रति उत्पादने नैवत रिप्रोड्यूस कीने का तमाय योग्य आधार कर आकृतिन हो आकृति को प्रतियुत्पादन करने थे आकृति इलागट इंद्रियन इंद्रिय इंद्रियन इंद्रिय किंग हो ग्रहणे कला है कि बाव अभी तो एक खानिंग हो एसलिंग अभी तो पुलवानं ग्रहणे करने एक नेवत उनका करे प्रतियुत्पादने प्रति उत्पादने कला दिए ना नेवत रिप्रोड्यूस या कला दिए ना बाव अभी तो ऐहेड ऐहेड पेनोन मतलब कारण ऐसीम දෙවෙනික ප්‍රකාශයේ උත්පාදනය කළ පරිගණකය තුළ පරිගණක සියලු වැදගත් අවස්ථාවලදී නිසි ලෙස ක්‍රියා කරමින් තිබුණ බව හෝ එසේ නොතිබුණේ නම් එය නිසි ලෙස ක්‍රියා නොකළේ හෝ ක්‍රියා විරහිත වූයේ නම් යම් යම් අරමුණ යම් කරුණක් කියන එක යම් කරුණක් සම්බන්ධයෙන් නම් යම් කරුණක් නෙමෙයි යම් කරුණක් සම්බන්ධයෙන් एक थर यम करुण संबंधेन्द ये करुण ये स्वभाव अणु एक प्रकाश मे हरिकसापरेटर गड्डल प्रिंट अरंतीवत मेक मे पुड़ी अरती हदरा बेल यम करुण संबंधेन्द ये करुण करुण स्वभाव अन्व एक प्रकाशे उत्पादने की मुहो ये अंतर्गत तरत निर्वध्यता के बल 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 नुपैभव बल नुपैभव तमे उत्पादने करपु देवल एक अंतर्गत तरत निर्वध्यता बलपालन तंग प्रश्न बलपालन तम एक अभी कल्पना कर साक्षी नीतिकूल अदाल कल हटी भाग दी हूल परगण अपराधक अपराधक परगणक साक्षी नीतिकूल अदाल कल मेकट प्रश्न अमार मतगति आगे विद्युत गणगन पड़ कल मे नोट केवल तम करगण प्रति उत्पादने निरवध्य भाव सह प्रकाशे अंतर्गत तरतुरु प्रति उत्पादने करन भाव इन व्युत्पन्न साक्षाशे आवेश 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 यूज कर प्रति उत्पादने प्रति उत्पादने परिगणक सफेन तरत निर्वाद्य भाव सह प्रकाश अंतर्गत तरत प्रति उत्पादने कर्ण भाव इन व्युत्पन्न भाव पेन्नुम कर तरत साक्षी वाशे रिप्रोड्यूस कर तरत अंतर्गत अर अरवाट संबंध प्रति उत्पादने बाटो व्युत्पन्न बाट पेन्नवाड कनेक्टेड के नवत रिप्रोड्यूस कर संबंध तीन डेटा एक साक्षी गुड़वा सामान्य अपराधे तम डेंग अपराधे पीहेकिंग अनीन अपुहा पीहेकिंग एनलाइन रात्रि अड़ती है संबंध साक्षी आवेश सिंगल वचने अंतर्गत तरत काल निपरगण क्रियाकारको सन्निवेदनेरगण के उत्पादने अंतर्गत तरत काल
පාවිච්චි කරගෙන යනවා නම් අන්තර්ගත වූ යම් කාලපත්‍යය තුළදී නිතිපතා කරගෙන ගිය ක්‍රියාකාරකම ක්‍රියාකාරකම කාර්යය කාර්ය නෙමෙයි කාර්යය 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 සඳහා තරුතුරු රැස්කිරීමෝ සංයෝජන කිවන්න පරිගණකයේ නිබදව පරිගණකයේ පරිගණකයේ විසින් පරිගණකයේ වාර්තා කරනු ලැබ සංයෝජන කිරීම සඳහා සංනිවේදනය කිරීම සඳහා පරිගණකයේ පරිගණකයේ නිතිපතා उत्पादन करवाचिकारे තොරතුරු කාලපරිච්ඡේද නිතිපතා කරගෙන ගියේ ඒවා ඒ කාර්යය සඳහා තොරතුරු රැස්කිරීම සංයෝජන කිරීම සඳහා පරිගණකයේ නිතිපතා භාවිතා කරන ලැබිත යුතු පරිගණකයේ උත්පාදනය කරන ලැබෙන ලදී පෙන්වන. එතකොට දැන් මේක නිතිපතා භාවිතා කරන ක්‍රමය මේකමයි කියන එක තමයි එතෙන්දී සාක්ෂ්‍ය සාක්ෂි උපයෝගී කරගන්නකොට කරන්න වෙන්නේ. ඊළඟ එක යම් එහි කාලපරිච්ඡේද තුළදී ක්‍රියාකාරකම් සාකච්ඡා ක්‍රියාකාරකම් साकाचावा वर्गे व्युत्पन्न उलखंडी कबल वर्ग कर ඒ වර්ගයේ තොරතුරු පරිගණකයේ වෙත සපයනු ලැබුවද තොරතුරු පරිගණකයේ සපයන ලැබුවද සා ප්‍රකාශයේ ප්‍රකාශයේ අතුලත් තොරතුරු ප්‍රියාකරන් සාමාන්‍ය කරගෙන යන අතුලතුරු පරිගණකයට ඉතිපතා සපයන ලද තොරතුරු ප්‍රතිඋත්ථාපනය කිරීමෙන් විවෘත්පන්න වූ බව පෙන්වු කිරීමට ප්‍රමාණවත් වේ හරිද ඔන්න ඔය ටික තමයි ඒක තියෙන්නේ ඉතින් දැන් මේක ටිකක් ඕවලන්න මේ महाजनाशा बंधनागारे अपराध बनते නීත්‍යානුකූල නොවන ආකාරයෙන් ලබාගත් දත්තාදී අනුව කටයුතු කිරීම වරදක් වේ. එනම් යම් තැනක කිසි නීත්‍යානුකූල අවසරයකින් තොරව පරිගණකයින් හෝ පරිගණක ආවයන මාධ්‍යයකින් ආවය ආචයන නෙමෙයි ආවයන ආවයන මීඩියා කියන එක ආවයන මාධ්‍යයකින් තොරතුරු ලබාගෙන ඇති බවට දැනුවත් වූ එසේ දැනුවත් तो ऐसे लगाने दिवार धनुष तो ऐसे विश्वास के लिए महत्वी
හේතු තිබියදී එවැනි තොරතුරු මිලට ගැනීම ලබා ගැනීම රඳවා ගැනීම විකිණීම සහ ඕනෑම ආකාරයකින් කටයුතු කිරීමෙන් නම් මෙහිදී භාගත කිරීම උත්පාදනයේ උත්පනේ උත්පනේ කිරීම කරන ඒවා අයත් වේ එතකොට මේකෙදී मारुपीन प्रसंग उत्तपने अपलोड अपलोड उत्तपने कंप्यूटर अपराध पनते भागत किया डाउनलोड किए उत्तपने उत्पन्न किया अपलोड ये हमें अदाल अपलोड डाउनलोड करने इंग्लिश करना लेसी मेरे मे पेपर इंग्लिश लेसी अनुदेन की तुना एक आचार्य ने आवयने उपकार आवयने आवयन छायन में वायन आवयन उपकरण किन पक्रमे किन मारुकिरी पिटसंकिरी आदि करने वर्धकर रुपया लक्ष नो रुपया तुन लक्ष नो दड़ेटो मास और तुना नोयन काल सदा व्याकारी इक्काट वंदनाघात धनवंकिरी दिखट में रखल है अपराध पनतनी विशेष कारण परगणक अपराध पनत टफन टीकारी प्रश्न अन्ना मगे हार्ड कॉपी सटांग दाण अपराध पन अमारे अमारे विद्युत विद्युत पनता परगणक अपराध पनता डिजिटल बैंकिंग नीति पद्धति प्रश्न मौलिक विषय प्रश्न अवसान कंस्यूमर प्रोटेक्शन कस्टमर चार्ट पारिभोगिक आरक्षण आरक्षक नोटबुक प्रिंटर नोट पारिभोगिक आरक्षण डिस्कस करना सिलेबस बलापुर रिविशन क्लास क्रम कल्पना कर
එතකොට දැන් මේගොල්ලෝ අහලා තියෙනවා තේජානි මොකක්ද අහලා තියෙන්නේ ආ මොකද්ද ඉස්සෙල්ලාම අපිට අපිට මුලින්ම කරන්න පුළුවන් දේ මොකද්ද ඒක අපි කිව්වනේ දෙමදි ඒක කිව්වා තාමර ක්ලියර් කියලා දෙනවා තේජානි කියනවා 4 මිලියන් වලට අඩු වෙන්න මුළු දේපළම බැංකුවේ ගිණුම් චල තංචල සියලු දේපළද ගනුදෙනු කරුවෙකුගේ මිය ගිය විට බැංකුවට දැනුම් දීමට අය නොසිටියෝ එම ගිණුම් වල මුදල් නොමිනේටඩ් පර්සන්ට ලැබෙන්නේ නැතිද නොමිනී නොමිනී වද්ද නැත්නම් ඊ බැංක් එකේ ගිණුම් එක තිබුණොත් දුනු බව මෙහෙමයි මේකෙදී පටලව ගන්න එපා තේජානි දැන් මෙහෙමයි මේ 4 මිලියන් වලට අඩු වෙන තියනවා නම් මුළු දේපල කියන්නේ සාමාන්‍යයෙන් එයා ඩික්ලෙයාර් කරනවා නම් අට මිලියන් 7කට වඩා තියෙනවා කියලා නැත්තම් ඉතින් බැංකුවේ මුදල් ටික නම් අපිට මේව කරන්න පුළුවන් නමුත් එයාගේ මුළු දේපලම තමයි 4 මිලියන් වලට වඩා වැඩි වෙන්න ඕනේ ඉතින් අපි ඉතින් බැංකුවේදී කරන්නේ මිලියන් 7කට වඩා දේපල මේ මුදල් අඩු නම් ඒක ඉතින් අපිට රිලීස් කරන්න පුළුවන් හැබැයි එයා අනිත් දේපලත් එක්ක ඩික්ලෙයාර් කරලා තියෙනවා නමුත් සාවි එතකොට ප්‍රොබේට් එක ගන්නකම් ඉන්න වෙනවා ඉතින් බොහෝ විට 4 මිලියන් වලට වඩා කෑෂ් නැතුව ඉතින් ඊට වඩා අඩුව තියෙනවා නම් බැංකුවේ මුදල් නම් මේ අඩ්වාන්ස් කරන්න කරන්න පුළුවන් නමුත් ලක්ෂ ලියන හතරට වැඩි වෙනවනේ බොහෝ විට දේපලක් එක්ක ඉතින් එතකොට ප්‍රොබේට් එක ගේන්න කියනවා අපි බොහෝ විට ප්‍රොබේට් එක නැතුව අපි ඒක අයින් කරන්නේ නැහැ ඊළඟට අහනවා ඔයා මේ ගනුදෙනු කරුවෙකුගේ මියගිය විට ගනුදෙනු කරුවෙකු මියගිය විට බැංකුවට දැනුම් දීමට අය නොසිටියෝ එහෙම වෙන්න විදිහක් නැහැ නේද ඉතින් කවුරක්වත් නැති වුණොත් ඉතින් ඒක ඒ දේපල අපේ account වල තියෙයි ඉතින් කවුරු හරි වාරකාරයෙක් එන්න ඕනේ වාරකාරු එතේ ඉතින් එතකොට ඊට පස්සේ කියනවා එම ගිණුම් වල මුදල් nominated person ට ලැබෙන්නේ නැතිද ආ නෑ නෑ ලැබෙනවා දැන් මියගියන් පස්සේ දැන් අපි හිතමු දැන් මට fix deposit එකක් තියෙනවා කියලා හිතන්න දැන් මේක මම ඉන්නවා දැන් මම ලියලා තියෙනවා මගේ FD එක මගේ සිස්ටර්ට මිලියන් දෙකක් එතකොට මට කවුරුත්ම නැහැ කියලා හිතන්නකෝ දැන් මම තනියෙන් ඉන්නේ දරුවොත් නැහැ නෝනත් නැහැ කවුරුත් නැහැ කියලා හිතන්නකෝ දැන් මම තනියෙන් ඉන්නේ ඉන්නකොට මොකද වෙන්නේ ඒ වගේ දැනුම් දෙන්න මම ඒ වගේ අවස්ථාවක් නේ දැනුම් දෙන්න කවුරුත් නැහැ නමුත් දැන් nomination එකක් තියෙනවා නම් බැංකුව බලනවා කවුද මේ මෙයාගේ නම ඊට පස්සේ ආව ට්‍රේස් කරනවා කරන්න පුළුවන් ඉතින් ඒවට තියෙනවා වැඩ බැංකුවේ මොනවද තියෙන්නේ ඉතින් මගේ ID card number එක අරන් බලලා මට ඉන්නේ කවුද කියලා බලලා මේ නම තියෙන්නේ කාටද කියලා බලලා ටිකක් තියා වැඩ වැඩි ඉතින් එයාව හොයා ගන්න ඕනේ ඉතින් හොයා ගන්න එයත් නැරිලා නම් එහෙම ඉතින් කරන්න දෙයක් නැහැ ඉතින් එතකොට ඒක ඊට පස්සේ ඉතින් උසාවි ක්‍රියාමාර්ග වලට යන්න සිද්ධ වෙනවා දැන් මෙයාගේ කවුරුත් නැහැ කියන්නේ. ඒ සුදුසු දෙයක් ඉතින් උසාවි තීරණය කරනවා ඉතින්. ඒකයි හරි. හරිද තේජානි? nominee මොකද්ද? නැත්තම් e-bank එකේ ගිණුමක් තිබුණු බව. e-bank එකේ nominee ද අපිට ඒක පැහැදිලි නැහැ වා කියන එකද? මොකද ඊබැංක් කතාව පුළුවන් නම් ඒක පැහැදිලි කරන්න. තාමර මොකද කියන්නේ ටියුට් එකේ printing mistake ගොඩක් තිබුණා. 50 වල වගන්තු වෙලා අංක එහෙම වැරදියට type වෙලා නැහැ නේද? මේව හරි. නැත්තම් පාඩම් කරලා past papers කරද්දි පැටලිනවා. නෑ ඒව නම් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. මේ ටියුට් එකේ තිබිච්ච මේව තමයි පොඩ්ඩක් මේ මම corrections කරලා ඇරියා. ඇරියට ඒක සිද්ධ වෙලා නෑ මට පේන්නේ. මේ 50 වල numbers හරි. ඒවම බැලුවා ඔක්කොම. ඒ 50 නම්බර් තමයි තාමර කිසි ප්‍රශ්නයක් නැහැ. එන පැටලෙන්න දෙයක් නැහැ මේකේ. මම නැවතත් ඔක්කොම බලන්නම්කෝ බලලි වෙලා හරි ගස්සලා ආපහු මේ ඉක්මනින්ම දාන්න. ඒකට ඕගොල්ලන්ට ගැටලුවක් වෙන්නේ නැහැ. 50 නම්බර්ස් හරි. මේකේ මෙන්න මේ වෙන මේකකින් තමයි කරේ. මේක හරියට ගිහිල්ලා නැහැ. එතෙන්ට ට්‍රාන්ස්ෆෝම් වෙලා නැහැ. මම ඇරියට. ඒ ටික හදලා එවන්න. ඒ කියන්නේ ප්‍රශ්නයක් කරගන්න එපා තාමර.
එතකොට මොකක්ද අර ඉස්සෙල්ලා කිව්ව එක මොකක්ද බැංකුවලින් තේජානි මොකක්ද අපෝ බැංකුවලින් වලින් එහෙම ඔයනවට කස්ටමර් අනුරද කියලා මෙහෙමයි ඉතින් කස්ටමර් මැරුණාද කියලා කවුරු හරි දන්නන්න ඕනේ ඉතින් එහෙම අවස්ථාව වලට ඇවිල්ලා තියෙනවා සම්බන්ධ නැහැ ඉතින් කස්ටමර් ගේ නැතුව නම් පස්සේ ඒගොල්ලන්ගේ බාරකරුව කවුරු හරි එනවා ඉතින් නැත්තේ නැහැ දැන් ඔය අනාථ නිවාස වලත් එහෙමනේ අනාථ නිවාස වල ඉන්න අයට ඉතින් අපි හොයනවා දැන් අනාථ නිවාස වල දැන් අපි නෝයේ දේවල් කරනකොට ඔය මේ සෝෂල් සර්විස් වල අපිට හම්බෙලා තියෙනවා දැන් මමත් ඒක ප්‍රැක්ටිකල් එකක් තියෙනවා ඉතින් සීඑල් එහෙම අනාථ නිවාස වලට ගණන් දීලා තියෙනවා ඉතින් එක අවස්ථාවක සිද්ධියක් වුණා එයා මේ දාලා තිබුණා යාගේ ස්විප් එකක් ඇදලා ඒ සල්ලි අයිති වෙන්නේ අනාථ නිවාසෙට කියලා ඉතින් අපි ඒක මම ඒක මේ මැනේජ්මන්ට් කමිටි එකේ ඉන්නවා ඊට පස්සේ ගිල බලුවාම වැල්ලාත්ත බ්‍රාන්ච් එකේ බැංකුව සෙලොන් එකේ මෙයාගේ තියෙනවා ඉතින් ඊට පස්සේ ඒ අතරේදී යාගේ පුතෙක් වෙනුනේ කියලා එක්කෙනෙක් ඇවිල්ලා යාට නොමිනේට් කළා. ඊට පස්සේ බලනකොට ඉතින් ඇත්තටම හොයාගෙන යනකොට ඒ ඥාති පුත්‍රයෙක්. ඉතින් හැබැයි මේ මිනිස්සයා සල්ලි කොටසක් ඉතින් ඒක අර කිව්ව ඒ සීයා කිව්ව විදිහටම ලබා දුන්නා. නමුත් ඉතින් අර වගේ ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් දැන් ඔයාගේ ප්‍රශ්නේ තියෙන්නේ මේ කවුරුත් මැරුණ එක්කෙනා දන්නන කෙනෙක් නැත්තම් තියෙන ප්‍රශ්නයන්නේ. ඒ හැම නැති වුණොත් ඉතින් උසාවි ක්‍රියාමාර්ග වලට යන්න වෙනවා. ඉතින් එතකොට උසාවියෙන් යෝගනදී බැංකුවට එච්චර දේවල් කරන්න බෑ. ඉතින් දැන් ඔයා අහන්නේ බැංකුව වලින් එහෙම හොයනවට කස්ටමර් මැරුණාද කියලා. එහෙම හොයනවද කියලා. ඉතින් කස්ටමර් කෙනෙක් දැන් මැරුණාද කියලා අපිට ඇත්තටම ඉතින් අපේ වැඩත් එක්ක අපිට බලන්න බෑ. ඉතින් කවුරු හරි බාරගරුවෙක් આવුවොත් තමයි ඒක කරන්න සිද්ධ වෙන්නේ. දැන් ඇවිල්ලා කියනවානේ. දැන් අපි හිතමු ගනුදෙනු කාලේ මැරලා FDs තියෙනවා. දැන් අපි චෙක් කරගෙන යනකොට තියෙනවා මේවා විද්‍රෝ වෙන්නේ නැද්ද මොනවද කියලා. ඉතින් ඒක බැංකුවේ යුතුකමක් තමයි මේ ගනුදෙනු කාර්යයේ ඉන්නවද නැද්ද කියලා මේ හොයලා බලන එක. අදිසිං එයා මැරිලා නම් ඊට සම්බන්ධතාව ඉතින් හොයන එක බැංකුවේ යුතුකමක් තමයි මේ තේජානි. ඉතින් ඒක අපිට එකපාරට බලනකොට නම් අපිට වෙන වැඩ නැද්ද කියලා වගේ හිතෙනවා. නමුත් ඒ ගනුදෙනුවන්ගේ සල්ලි අපි ළඟ තියෙනවනේ. ඉතින් බාරකරුවෙක් නැත්තම් අයිතිකාරයෙක් නැත්තම් ඉතින් අපි ඒව හොයන්න ඕනේ. හරිද? ඉතින් තව මොනවද තියෙන්නේ? එතකොට මේ චාමර මේකේ මේ මේ නම්බර්ස් තමයි ප්‍රශ්නයක් නැහැ. විදුතුන F C ඒ ඔක්කොම හරි. ඒව හරි මම මේ ටික තමයි පොඩ්ඩක් මිස් වෙලා තියෙන්නේ. ඒක හදලා දානන් ඊට පස්සේ බලන්න. මම මුළු මේ ටියුට් එකම බලන්නම් ආපහු මුළු ඉඳලා සම්පූර්ණයෙන්ම නම්බර්ස් උත් එක්කම බලලා මේක පොඩ්ඩක් මේ හදිස්සිය කරේ දා මම ගිය සතියේ මේක හදන්න කිව්ව ඔක්කොම ඒක හැදිලා නැහැ. ඒක හදලා දාන්න කියලා කිව්වේ. මට මේක කීපයක් දැක්කා. මේ වවුචර් කියන එකෙන් මම හදන්න කිව්වා. දැන් ඒක හැදිලා නැහැ. මම හිතන්නේ යාට වැඩි වෙන්නේ වැඩ ගොඩාක් තිබුණා ඉතින් මේ අනිත් ලෙක්චර් සුත් එක්ක. ඒ ගැන ඉතින් ගැටලුවක් කරගන්න දේවා මම හදලා දාන්නම් ඉතින්. රයිට් රයිට්. ඉතින් තව මොනවා හරි තියෙනවා නම් ඕගොල්ලෝ මට දන්නන්න. ඉදිරි සති දෙකත් හැම කෙනාම මේකට පාටිසිපේට් වෙන්න සාකච්ඡා වලට ඊට පස්සේ අපි මේවා ගැන බලමු. එතකොට චතුරාංග මොකද කියන්නේ? එතකොට සර් ඩිසීස් කස්ටමර්ගේ කේස් වලදී කස්ටමර්ගේ ෆැමිලි රිලේෂන්ස්ලා ඇවිල්ලා නැහැ. බැංක් එකට ඉන්ෆෝම් කරලා ડોකියුමන්ට්ස් පාර දෙන්නේ. ඉන්ෆෝම් කරලා ડોකියුමන්ට් පාර දෙන්නේ. ඉතින් මෙහෙමයි. දැන් ඩිසීස් එක කස්ටමර්ගේ වලදී කස්ටමර්ගේ ෆැමිලි රිලේෂන්ස් ඇවිල්ලා නැහැ. බැංක් එකට ඉන්ෆෝම් කරලා ડોකියුමන්ට්ස් පාර දෙන්නේ. මොකද ඒක අදහස ඔයා කියන්නේ. ඒක ටිකක් තව පැහැදිලි කරන්න බලන්න. එතකොට සර් ඩිසී මොකද්ද නෙක්ස්ට් වීක් එකෙත් ක්ලාස් කලින් පටන් ගන්නවා. දැන් අපි 3:30 න් තමයි පටන් ගන්නෙ. චතුරංග මේ ඉත ඉස්සෙල්ල විදිහක් නැහැ. මොකද අනිත් ලෙක්චර්ස් යනවනේ. එතකොට මේ ඔයා කියන්නේ මොකද්ද මේ ඩිසීස් කස්ටමර්ස්ලා වලදී කස්ටමර්ගේ ෆැමිලි රිලේෂන්ස්ලා ඇවිල්ලානේ බැංක් එකට ඉන්ෆෝම් කරලා ડોකියුමන්ට්ස් බාර දෙන්න. ඔව්. ඉතින් එතකොට ඒගොල්ලෝ කවුරු හරි එනවා. ඒ ගැන ගැටලුවක් කරගන්න එපා. මේ ගියන් පස්සේ වැඩ. ඉතින් ඔබලගේ හොඳයි. ඉතින් ඔය ප්‍රැක්ටිකල් දේවල් අහන එක. ඉතින් දැන් අපි ඊළඟට කොහරි පාස් වෙන්න බලන්න. දැන් අලුත් සිලබස් එක යනකොට තවත් සබ්ජෙක්ට් එකක් එනවා. ලෝල් ටු ලෝඩ් රිලේට් ටු බැංකින් ඇන් ප්‍රැක්ටිස් කියලා. ඒකෙදි ඔය වගේ ඒවා තමයි ඔය අහන ප්‍රශ්න වලට උත්තර හම්බ වෙනවා. ඒ සබ්ජෙක්ට් එනේ ඔයගලගේ සිලබස් එකේදී නෙමෙයි.
බැංකින් ඩිග්‍රී එකක්. එතකොට ඔයාලට හොඳට උත්තර ඒවත් එක්ක තියෙන්නේ. මේ එව ඉදිරියේ ලැබෙයි. නැස ඒකදී ඔව්. ඉතින් තව මොනවා හරි තියෙනවා නම් කියන්න මම නවත්තන්න යන්නේ. එනද මොකද? එමනම් හොඳයි මේ නැස සාමාන්‍ය ඈ කියන්න. හලෝ සාමාන්‍ය ඉකට පැහැදිලි නැහැ නේ. පැහැදිලි පැහැදිලි මන්ද ආ හලෝ ඕ කියන්න. හලෝ කියන්න කතා කරන්න. බැංකුවෙන් ඩිසිස් කේස් හොයන්නේ නෑනේ. ඔය ඉතින් ඒව හොයන්නේ නැති මොකද කරන්නේ ඉතින්? ඉතින් ඒගොල්ලෝ හොයන්නේ නැහැ. දැන් බැංකුවට වෙලාවක් නැහැ. ඉතින් ඒ ඩිසිස් අය බලන්න ඉතින්. එතකොට ඩිසිස් අය කවුරු හරි එකක් ඉන්නවා ඉතින්. හැබැයි බැංකුවේ දෙයක් තමයි ඒක හොයන්නත් ඕනේ. මොකද්ද කියන්නේ? ආ? හරි දා මොන හරි දෙනවා නම් එහෙනම් මේ අපි ලබන සුමනේ බලමු මෙතන කතා කරන එක නම් එන්නේ නැහැ. සවුන්ඩ් එන්නේ නැහැ මෙහෙට. ආ රයිට් රයිට් කරු නම් සාමාන්‍ය ඔව් රයිට් ඒගොල්ලෝ ෆෝන් කෝල් එකක් හරි දෙන්න තවද විස්තර දැනගන්න ඕන නම් මන්ට මගේ නම්බර් එක දන්නවනේ. ආයි තේජානි මොකද්ද විනිමය බිල් 50 ඉයර් එකයි නම්බර් එකයි अंक विशिपा विनिमय बिल पत्र आच्छा पड़ता विनिमय बिल पत्र आच्छा पड़ते नंबर विशियात अंक विशिपा හරිද අංක 25 එතකොට තේජානි ඕවා වටු ගන්න එපා හරියට තියාගන්න හරිද සර් ඒක මේ ශ්‍රී ලංකාවේ නිකේ පද්ධතිය ටියුට් එක අපි පළවෙනි වීක් එකේ 1852 දෙකේදී ඉන්ක්‍රීස් ඉනිසින් කරද්දන් විනිමය බිල් පත් ආඥාපනත කියලා තිබුණේ මොකද්ද 1952 एक में मुखाकर एक ने एक दस नाम से पांच देखिए दी इंग्लिश दिन विशेष हंदुना दो विनिमय बिल आत्मिया पनाता कीरा तमा ये तीन ने क्वेर दी थे नहीं नहीं विनिमय बिल बात तो पनाता की है ना मैं नब्बे सर लाइन एक लिया जा हाँ अरे वैरी दी का मंगेता नहीं मगर अंग मैं किधर मुकद्दे पाले विनिमय बात में ඔව් පළවෙනි එකේ මොකද්ද අවුට්ලයින් එක අවුට්ලයින් එක ඒක දෙවෙනි පිටුවේ ආ අවුට්ලයින් එක නෙමෙයි ඊළඟ විස්තර කරලා තියෙන ටියුට් එකේ ඔව් දෙවෙනි පිටුවේ පොඩ්ඩෙන් පොඩ්ඩෙන් වැඩේ මේ නීති පද්ධතිය සම්බන්ධව තියෙන එකද? ඔව් නීති පද්ධතිය සම්බන්ධව තියෙන එක. ඔව් ඒක මොකද්ද ඔය? ඒක දෙවෙනි පිටුවේ කියන්නේ. දෙවෙනි පිටුවේ. බැංකු කටයුතු වලදී බලපාන අන්දම කියන තියෙන්නේ. ඒක පළවෙනි එක. ආ 1850
देखिए इंग्लिश इंसिसिन हंड्रेड ना दोन मिनिमम बिल पर अन्य तरह पड़ी एरर एक आती है ना अरे दे ए, ए दोन मिनिमम बिल पर ताज जा पड़ते नहीं इधर से ती पास देखिए दी इंग्लिश इंसिसिन हंड्रेड ना दोन इधर से पास देखा किन क्या आता थैंक यू इधर से विषय आते दी දැන් දාන්න 1927 කියන වචනේ දාගන්න දැන් හරිද 1927 අංක 25 දරන කියන්නේ 1927 කියන වර්ෂයේදී කියලා දැම්මත් හරි එතන එතන හැටියට අංක 25 හැබැයි හරිද 1950 ඉංග්‍රීසිසින් හඳුනා දුන් මිනිමේ බිල්පත් ආච්චා පරද එතකොට ඒක රෝම ලංගේසි නීතියට තේර ගෙනින්නේ නෑ නෑ බෙන්ගු කටේ ඉංග්‍රීසි නීතියනේ නෑ සර් ඒක දැන් ටියුට් එක කන්ටිනියු වෙන්නේ රෝමලන්දේසි නීතියට දැන් ඉංග්‍රීසි නීතිය ඊළඟ පිටුවේ තියෙනවා. එතන කියන්නේ මොකක්ද දන්නවද ලංකාවේ පොදු නීතිය. ඊට පස්සේ එහෙම බැංකු කටයුතු රක්ෂණය සහ වෙනත් වාණිජ කටයුතු සම්බන්ධ විශේෂයෙන්ම භාවිතාවන්නේ ඉංග්‍රීසි නීතියයි. උඩ වාක්‍ය බලන්න. ඉංග්‍රීසි නීතිය. ඒක ඇද තමයි මේ ටික එන්නේ. එතකොට මෙතන 1927 අංක 25. හොඳයි ඔයා මතක් කරපේ. Thank you very much. මේක මේ මේකත් මේ අදන් දෙපිට අංක 27 අංක 25 දරන ඔව් 1927 851 එකේ තියෙන්නේ මේ මිනිමේ බිල්පත් මේ සිවිල් නීති ආඥාපරණ ඒක අදාළ වෙන්නේ නැහැ බැංකුවට ඔයා කියන එක හරියට 1927 අංක 25 දරන ඉංග්‍රීසි හඳුන්වා දුන්න මිනිමේ බිල්පත් ආඥාපරණ තමයි දෙන්න දෙන්නේ හරි හරි සර් දැන් හරි හරි සර් ඒක මම දැන් අනිත්‍යත් ඒක පොඩ්ඩක් මතක තියාගන්න මේ පළවෙනි ටියුට් එකේ බැංකුවට දුන්න බලපාන අන්දම කියන එක 1927 අංක 25 දරන ඉංග්‍රීසි හඳුන්වා දුන් මිනිමේ බිල්පත් ආඥාපරණ පළවෙනි ටියුට් එකේ 1852 1927 කරගන්න ඒක මේ පොඩ්ඩක් පටලවලා තියෙ පෙරලවිලා තියෙනවා ඒක සිවිල් නීතිය තමයි 1852 දී හඳුන්වලා දුන්නේ ඉංග්‍රීසි ඉස්සෙල්ලම නමුත් මෙතන සිවිල් නීතිය සම්බන්ධව නෙවෙයි අපි කතා කරන්නේ බැංකු කටයුතු වල බලපාන අන්දම බැංකු ගිණුම් සම්බන්ධව බැංකු ගිණුමක් ආරම්භ කරන ආදාතක බැංකු වසා දැමීම ආදී ඒ සියල්ලක්ම ඉංග්‍රීසි නීතිය යටතේ මේ මිනිමේ බිල්පත් ආඥාපරණය තමයි හඳුන්වලා දුන්නේ 1852 කියන එකත් පොඩි වැරදීමක් තියෙනවා එතන. ඒකත් අපි හදන්න කියලා දිවිය හදපු එකක් මේක මේක ඉස්සෙල්ලා. නමුත් කොහොම හරි ඒක ඇවිල්ලා දෙනවා අපව කම්පීට් වෙන්න. පරණේ. Thank you. හරි තේජානි. දැන් පටලව ගන්න දෙයක් නැහැ. ඔක්කොටම හරිනේ දැන් තියෙන ගැටලු තියෙනවා නම් ඕගොල්ලෝ ඔක්කොම ෆෝමියුලේට් කරගෙන ඉන්න. අපි ඊළඟ දවසේ අපි තව සාකච්ඡා කරමු. තව ක්ලාස් දෙකක් තියෙනවා. ඒ වේදී අපි බලමු. Okay, thank you very much.